නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. අපි ආත්ම වහන්සේ පූජා මාසික දේශනා අපි අවසාන වශයෙන් සිදු කරගෙන ඇති අවසාන වශයෙන් කතා කරන්න තියෙනවා රූපාවචර සිත් පිළිබඳ. රූපාවචර සිත් සාකච්ඡා එතකොට රූපාවචර සිත් කොහොමද කීයක් වෙනවද 15ක් තිබෙන බවයි මතක් කළේ. කුසල වශයෙන් පහක් අපි රූපාවචර විපාක වශයෙන් පහක් රූපාවචර ක්‍රියා වශයෙන් පහක්. අසරස් රූපාවචර සිත් ඊළඟ මූලික වශයෙන් රූපාවචර කුසල සිත් පහක් පිළිබඳව අපි අද සාකච්ඡා කරමු. එතකොට රූපාවචර කුසල සිත් වලට කියන නමක් වශයෙන් ප්‍රථම ධ්‍යාන, ද්විතීය ධ්‍යාන, තෘතීය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන, පංචම ධ්‍යාන වශයෙන් ධ්‍යාන වශයෙන් මේ කතා කිරීම සිදු කරනවා. එතකොට කුසල් වැඩි වීම තුළ රූපාවචර කුසල කුසල වැඩි වීම ධ්‍යාන කියලා අපි කතා කරනකොට දැන් ධ්‍යාන කියන එක කරුණු දෙකක් තියෙනවා. ධ්‍යාන කියන්නේ මොකක් නිසාද කියලා අපි කරුණු දෙකක් පදනම් කරගෙන ඉන්න අපි සාකච්ඡා කිරීම. පළවෙනි එක වශයෙන් අපි කතා කරන්නේ ධ්‍යාන ධ්‍යාන කියන්නේ මොකක් කියන ආරම්මණ උපනිජ්ජාය දීපේ කියන්නේ ඉතින් අරමුණු ලං කොට බලන්නා වූ දර්ශනය. අරමුණු ලං කොට බලන කොට නැත්නම් අරමුණට සමීප වී බලන අවස්ථාවේ ඒ ධ්‍යාන අංග වලට කිව්වා ධ්‍යාන අංග. පීති සුඛ ඒකාග්‍රතාව කියන මේ ධර්මයන් යම් විශේෂ බලුණා නම් ඒ විශේෂ වශයෙන් කියවට කෙලස් වල වෙනත් අර වඩා වෙනත් චිත්තස්ස ධර්මයන් වඩා මේ අංග හය ඒ ධ්‍යාන අංග හයේ ඉන්නවා අරමුණු වලට ලං වී බලන ආකාරය පහළ කරනවා. ඒ අර සමීප වී බලන ආකාරය පහළ කරනවා. එතකොට ඒ බව තුළ හිතේ දියුණු කරනකොට වඩන්න පුළුවන් මේ ධර්ම පහ. කුසල පැත්තෙන් කරනකොට ඒ වගේ කාම සංඥා අත්හැරීම, කාම සංඥා අත්හැරීම කියන කාම රූපී අත්හැරීම කියන ඒ ධ්‍යාන ධර්ම දියුණු කරලා රූපාවචර මට්ටමට ඒ ධ්‍යාන දියුණු කරන්න පුළුවන් කියන බව අපි නම් දකින්න. ඒ මේ මොනවා වගේ මේ අරමුණු ලක්ෂ්‍යයෙන් ලබ්ධි සර්ග සම්චේ. ඊට පස්සේ ධ්‍යාන ඒ අංග වලට ධ්‍යාන කියලා කියනවා කිව්වා මොනවද කියන්නේ? පච්චේක ධම්මේ ජාමේති කියලා. කියන්නේ ප්‍රතිපක්ෂ ධර්මයන් දමන අදහස. ප්‍රතිපක්ෂ ධර්මයන් දමන අදහසින් ඒ අංග වලට විශ්වාස කරගෙන යනකොට ධ්‍යාන ධර්ම වශයෙන් කතා කරන්නේ. ඒ ධ්‍යාන වලදී ප්‍රතිපක්ෂ ධර්ම කියන නීවරණ ධර්ම වල තමයි ඒ ධ්‍යාන අංග වල තිබෙන ප්‍රතිපක්ෂ ධර්ම. ඒක කිව්වා අපේ කියන සංස්කාරයන් වශයෙන් කියන්නේ විචාරයෙන් කියන. මේ විචාර කරලා තියෙන ප්‍රතිපක්ෂ ධර්මයේ වශයෙන් විචිකිච්ඡාව. ඊට පස්සේ ප්‍රීතිය තිබෙන්න නම් ප්‍රතිපක්ෂ ධර්මයේ වශයෙන් ව්‍යාපාද. ඊට පස්සේ සුඛය සඳහා තිබෙන ප්‍රතිපක්ෂ වූ ධර්ම තමයි උද්ධච්චය සහ විචිකිච්ඡා. උද්ධච්චය කුක්කුච්චය. උද්ධච්ච කුක්කුච්චය කියන්නේ සුඛයට තිබෙන ප්‍රතිපක්ෂ ධර්ම. පස්සේ ඒකාග්‍රතා කියපන්ද මේ ධර්ම තිබෙන ප්‍රතිපක්ෂය තමයි මොකද්ද? කාමච්ඡන්දය. ඔය කිය අංග පහෙන් දවනවා තමන්ට ප්‍රතිපක්ෂ වූ ඒ නීවරණ ධර්ම. ඒ නීවරණ ධර්මයන් දැවීම සිදු කරන නිසා මේ ධ්‍යාන අංග මේ අංග පහට ධ්‍යාන කිය අදහසින් කියන බව අපි දක්වා කරන්නට. එතකොට එහෙනම් අපි ඒ ධ්‍යාන පිළිබඳ වෙලා මොකක්ද? ධ්‍යානය උපදවාගත් ආකාරය නැත්නම් ධ්‍යාන උපදවාගෙන නැවත තව ධ්‍යානයකට පත් වෙනකොට ඒවා අපි වශී කරගන්න ඕන ඒ වශී කරමින් එක් එක් ධ්‍යාන වලට රූපාවචර ධ්‍යාන උපදවාගත යුතු බව ඒක අපි ළඟා කිරීම සිදු වෙනවා. එතකොට අපි ඒ සම්බන්ධව තව කරුණු කිහිපයක් සඳහන් කළොත් අපි දැන් ඔය ධ්‍යාන රූපාවචර ධ්‍යාන සම්බන්ධව කුසල ධ්‍යාන සම්බන්ධව අපි පංචම ක්‍රමයෙන් තමයි එදා මේ ධ්‍යාන රූපාවචර ධ්‍යාන කතා කරන්නේ. රූපාවචර ධ්‍යාන පහක් වශයෙන් අපි කතා කිරීම කරා. දැන් මේ සූත්‍ර දේශනා වගේ දේශනා කරනකොට සූත්‍ර පිටකයේ වගේ ගත්තාම බොහෝ සෙයින් අපිට ඔය පංචම ක්‍රමයෙන් රූපාවචර ධ්‍යාන දකින්න ලැබෙන්නේ. රූපාවචර ධ්‍යාන පංචම ක්‍රමයෙන් ලැබෙන්නේ දකින්න. අපිට සූත්‍ර පිටකයේ මොකද ලැබෙන්නේ? චතුත්ථ ක්‍රමය. චතුත්ථ ධ්‍යාන ක්‍රමයෙන් තමයි ඒ ධ්‍යාන අපිට ලැබෙන්නේ. සප්තම ධ්‍යාන, කියන ධ්‍යාන, අධ්‍යයන ධ්‍යාන, චතුත්ථ ධ්‍යාන වස්තු. ඒතර මේ සූත්‍ර ක්‍රමයේදී අපි ධ්‍යාන මත ගන්නකොට කොහොමද අපි පෙන්වන්නේ? ප්‍රථම ධ්‍යානයේදී පංචම ධ්‍යාන වීම පිළිබඳව ඒ තමයි මේ සූත්‍ර ක්‍රමයේදී පළවෙනි ධ්‍යාන. විතක්ක, විචාර, පීති, සුඛ, ඒකාග්‍රයි. ඒ අංග පහ. ඊට පස්සේ ද්විතීය ධ්‍යානය ගන්නකොට සූත්‍ර පිටකයේ පෙන්වන්නේ අපිට කොහොමද? විතක්ක විචාර නැති. ඒ විතක්ක විචාර නැති ප්‍රීති සුඛ ඒකාග්‍රතාව වශයෙන් ලැබෙන ද්විතීය ධ්‍යාන. එතකොට දැන් පංචම ක්‍රමයේදී ධ්‍යාන ද්විතීය ධ්‍යාන කියන්නේ කොහොමද? විතක්ක නැති. විතක්ක නැති විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. එතනදී හතර ක්‍රමයේදී විතක්ක විචාර දෙකම නැති එක තමයි ද්විතීය ධ්‍යාන. පංචම ක්‍රමයේදී විතක්කේ පමණක් නැති එක තමයි ද්විතීය ධ්‍යාන. එතකොට පංචම ක්‍රමයේදී ඒ මොකද්ද තුන්වෙනි පදයෙන් පිළිබඳ විචාර නැති විතක්කයයි විචාරය දෙකම නැති ඒ සුඛ ඒකාග්‍රතාව කියන තමයි තතිය ධ්‍යානයේ වශයෙන් පංචම ක්‍රමයේදී. එතකොට පංචම ධ්‍යානයේ පෙන්නපු තුන්වෙනි ධ්‍යානය චතුත්ථ ක්‍රමයේදී කීවෙනි එක දෙවෙනි. ඒ පංචම ක්‍රමයේදී පෙන්නපු තතිය ධ්‍යානය චතුත්ථ ක්‍රමයේදී ද්විතීය ධ්‍යානය. එතකොට දැන් පංචම ක්‍රමයේදී මේ ද්විතීය ධ්‍යානයට විකාරයක් කියනවා. විකාරයක් නෑ. ඒ තුන්වෙනි එකට අංග දෙකක් නෑ. එතකොට චතුත්ථ ක්‍රමයේදී ද්විතීය ධ්‍යානයේ අංග දෙකම නැතුව එතකොට එහෙනම් මෙතන මේ ගත්තාම දැන් ඒ වස්තුව මෙතනදී එන්නේ එතකොට ඒ වගේම වෙන්න. ඒ වගේ භේදයක් වෙන්නේ සමහර විට කෙනෙක් මේ දැන් සමහර අභිධර්මයේ ඒකාන්ත තේරුම් ගන්න බැරි තැන් වල ලෝකේ මොකක්ද තියෙනවා නම් අපිට ප්‍රශ්න ඒ වගේම සාමාන්‍යයෙන් අර තේරුම් ගන්න බැරි වෙනකොට තමයි අර බොහෝ සමහර අය අර අභිධර්මයේ කියන්නේ වැරදි. ඒ වගේ අපි කියන කරත් ඒක වැරදි. නිකන් කොලසන් කියලා වගේ ඒක ප්‍රතික්ෂේප කරන්න ඔන්න ඔය ක්‍රම පැහැදිලි කරන්න බැරි වීම හේතුවක්. නමුත් දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා ප්‍රතිපදාව පූර්ණ කරනකොට හැමෝම ප්‍රඥාවෙන් සමානයි. හැම ප්‍රඥාවෙන්. සමාන නෑ. විවිධ නුවණින් ප්‍රඥාවෙන් ඇත්තෝ ඒ ධර්ම සේවනය කරනවා. ඒතර ඔය වගේ මේ දැන් භාවනා කරන ඒ වගේ නුවණ ගත්තාම ඒ අය අතර ඉන්නවා ප්‍රඥාවන්තයෝ, ප්‍රඥාවත් තිබෙන කොහොමද දෙන්නේ? මේ ප්‍රඥාව එයා දෙනෙක් ඉන්නවා උපසමයේ ධ්‍යාන වඩන පුද්ගලයෝ. ධ්‍යාන පුද්ගලයෝ දෙනෙක් ඉන්නවා ප්‍රඥාව නිසා. ඒ කියන්නේ මන්ද ප්‍රඥාව කෙනෙක් ධ්‍යාන වැඩි කරනවා. දියුණු ප්‍රඥාව ඇති කෙනෙක් ධ්‍යාන වැඩිම පුරුදු කරනවා. එතකොට එහෙම කරනකොට දියුණු ප්‍රඥාව ඇති කෙනාට හැකියාවක් තියෙනවා කියනවා කොහොමද? එකවර මේ අංග දෙකක් ඉක්මවා. දියුණු ප්‍රඥාව නිසා අංග දෙකක් ඉක්මවා ගන්න එයාට හැකියාවක් තියෙනවා. එතකොට ඒ නිසා එයා ප්‍රථම ධ්‍යාන පත් වෙලා ද්විතීය ධ්‍යාන පත් වෙනවා. ප්‍රථම ධ්‍යානයට පත් වෙච්ච දියුණු ප්‍රඥා ද්විතීය ධ්‍යානයට පත් වෙනකොට විතක්කේ සහ විචාරය දෙකම ඉක්මවලා මේ ඒක ද්විතීය ධ්‍යාන වශයෙන් පවත් වශයෙන් සිද්ධ වෙනවා. එතකොට ඒ වගේ දියුණු ප්‍රඥාව නැති, දියුණු ප්‍රඥාව නැති මන්ද ප්‍රඥාව කෙනා ප්‍රථම ධ්‍යාන ලබාගත්තා. එතකොට එයා ද්විතීය ධ්‍යාන කොයිකොට එයා කොහොමද ඉන්නේ? මේ විතක්කය පමණක් නැතුව, විතක්කය පමණක් නැතිව විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව ඇතිව තමයි ද්විතීය ධ්‍යාන උදේ. ඒක අර ප්‍රඥාවේ මදිකම. එහෙනම් අන්න ඒ කියන වෙනස. ඒ කියන වෙනස තමයි බොහෝ බලපාන්නේ චතුර්ථ ධ්‍යාන කියන මට්ටම සහ පංචම ධ්‍යාන කියන මට්ටමේදී ඔය ද්විතීය ධ්‍යාන කියන එකේ වෙනස් බව සිදු කරනවා. ඒක ඒ කලින් අපි ඒක කියන ඔප්පු. අර කෙලින් කතා. එතකොට දැන් ඒක අපි දැන් තේරුම් කළා. ඊට පස්සේ රූපාවචර නැත්නම් ඒ ධ්‍යාන උපදවා ගන්නට නම් තිබෙන්නට ඕන සුදුසුකමක් තියෙනවා. නේද? හැමෝටම ධ්‍යාන උපදවා ගන්න බැහැ. ඒවා හැමෝටම මේ ධ්‍යාන කිරීම උපදවා ගැනීම කරන්න කොහොම කලාතුරකින් ඉතාමත් ස්වල්ප දෙයක පමණක්ම මේ උපදවා ගන්න හැකියාව තිබෙන කුසල් තමයි ඔය ධ්‍යාන වැනි රූපාවචර වගේ ධ්‍යාන උපදවා ගැනීම කියලා සිද්ධ කරන්නේ. එතකොට එහෙම ගත්තාම එනම් කියනකොට දැන් ධ්‍යාන උපදවා ගන්න නම් තියෙන්නට ඕන සුදුසුකම් මොනවද තුළ මූලිකව තියෙනවා එක තමයි උපතින් මොන වගේ දෙයක් කියනවද? ඔව් එයා උපතින්ම ත්‍රි හේතු උපසන්ධියක් තියෙනවා. ත්‍රි හේතු උපසන්ධියක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රසබ්බිත අලෝභ ද්වේෂ කියන මේ හේතු තුනෙන් යුක්ත වෙනවා. ඒ හේතු තුනෙන් යුක්ත වූ ඥාන සම්ප්‍රයුක්ත ඒ හේතු සහිත වූ ඥාන සම්ප්‍රයුක්ත වූසිතක් වෙන්න ඕන මේ ප්‍රතිසන්ධි විපාක වශයෙන් ලබන සිත. මොකද එහෙම කියන්නේ ප්‍රතිසන්ධි මොහොතේ එයාගේ ප්‍රඥාව. පෙර ධ්‍යාන වැනි දේවල් වඩන අකුසල යෝගී වෙනවා පුරුදු කරපු ප්‍රඥාව ආසේවනීය වෙච්ච මේ පුරුද්ද තියෙන්න ඕන ප්‍රතිසන්ධියෙන් දෙන්න. ඒ පුරුද්ද නොතිබුණොත් එයාට ඒ ජීවිතේ ධ්‍යාන පුරවා ගන්න බැහැ. ඒ නිසා යම් ත්‍රි හේතු ප්‍රතිසන්ධියක් එක් වීම මූලික වූ සුදුසුකම් හේතු බවට පත් වෙනවා. ඒ ධ්‍යාන කුසල පුරවා ගැනීම සිදු කරනවා. ඒතර ඒ විතරක් නෙමෙයි ත්‍රි හේතුක ප්‍රතිසන්ධිය තිබුණා. ඒ ත්‍රි හේතුක ප්‍රතිසන්ධියක් තිබුණා. එයා සසරේ මේ භාවනාව පුරුදු කළේ නැති නම්. මේ භාවනා කුසල, ඒ ධ්‍යාන කුසල එයා හොඳින් මනාව එයා පුරුදු පුහුණු කරන්නේ නැති නම්. ඒකත් බලපානවා එයාම ධ්‍යාන උපදවා ධ්‍යාන සොදීසක් බාධා දෙයි. ධ්‍යාන උපදින්න නැති වෙන්නට ඒකත් එයාට බලපෑම. ඒ කියන්නේ තිසර කියනකොට ඒ කියන්නේ සමීප භව වලින් ඔය සමීප භවයන් වලදී ඒ වගේ ධ්‍යාන ඒ කුසල පුරුදු කරලා නැති නම් එයාට ධ්‍යාන ලබන්නේ අමාරු. අපි අනන්ත සංසාරේ ගත්තොත් අපි බ්‍රහ්ම ලෝක වල ඉපදෙලා නැති අය නෙමෙයි නේද? ජීවිතේින්ම බ්‍රහ්ම ලෝක ඉපදෙලා තියෙන්නේ. ඒ ඉතින් නිකන් උපදිනවා කියන්නේ නෑ. ඔය ඉතින් ධ්‍යාන පුරවලා තිබෙන්නේ නේද? ඒතර අනන්ත සංසාරේ අපි ධ්‍යාන පුරවාගෙන ඒ වගේ තැන්වල ඉපදලා කොහොමද තියෙනවා. මොකද අපි සමීප භාවයක් සමීප භවයක් වලදී අපි භාවනාව පුරුදු කරලා නැති නම් ඒක බලපානවා. මේ එයාට ඒ උපත් ජීවිතේ ධ්‍යාන ලබා ගැනීම සඳහා. පත් වෙනවා. එතකොට ඒක එක කලසක් වශයෙන් තියෙනවා. ඊට පස්සේ ගත්තාම තව මොන වගේ එකක් තියෙන්නේ? ඉතින් එහෙම එයාට කර්මාවරණය වෙලා කියන තැන ජීවිතේ තුළ කර්මාවරණයක් වෙලා තියෙනවා. ඒකත් බලපානවා ඒ ජීවිතේ ප්‍රසන්න වෙනවා නේද? එයාගේ උපන් හේතු දුර්වල සංඛ්‍යා. නමුත් එයාට බලවත් කර්මය. ඉතින් කර්මාවරණය කියන්නේ මොන වගේ කර්මවලද? පංච ආනන්තරීය නේද? පංච ආනන්තරීය මව මැරීම, පියා මැරීම වගේ ඒ අකුසල පහ හින්ද වෙලා නම් ඒ ජීවිතේ හේතු ප්‍රධාන තිබුණා. ඒක වෙන්නේ එයාගේ ජීවිතේ ධ්‍යාන වෙන උසස් තර කුසල් උපදවා ගන්න බැරි. නේද? ඒක එක අපන්තුවක්. ඊට පස්සේ ගත්තොත් තමයි එයාට දැන් විපාකයන්ගෙන් ආවරණය වෙලා විපාක ආවරණයක් දැන් බලපාලා තියෙනවා. ඒ ජීවිතේ. දැන් විපාක ආවරණය කියලා කියන්නේ මොනවද? විපාක ආවරණය කියලා කියන්නේ උපතින් එයාට උපතින් අන්ධ නම් නේද? ගිහි නම්, ගොළුයි නම්, මන්ද බුද්ධික නම් ඒව තමයි විපාක ආවරණ. උපතින්. ඒතර අන්න ඒක වෙලා නම් දැන් උපන් ජීවිතේ මොකද වෙන්නේ? ඔව්. ඒතකොට එයාට මේ පොදු බලන්න එහෙම ධ්‍යාන දැන් උසස් කුසල් උපදවා ගන්න අමාරු වෙනවා. හරි කියන එක කරුණා. හේතු දැන් හේතු ප්‍රසන්න කියන්නේ නෙමෙයි කියන්නේ. මේ දැන් උපතින්ම ඒවා කියන්නේ ඒවා හේතු. හේතු පංචවනේ. ඒකයි ඒ වගේ ඉන්නේ උපතින් සංගදී බොහෝ වෙනකොට ත්‍රි හේතු වෙන්නේ නෑ. හරි ඒ ටික. ඊට පස්සේ ගත්තාම ඊළඟ දෙක වශයෙන් ගත්තාම බලන්න. ඊළඟ ගත්තාම මේ ක්ලේශාවරණ. ක්ලේශාවරණිත බලනවා. ඒ ජීවිතේ මේ ඒ වගේ උසස් ගුණයක් හොඳ ක්ලේශාවරණය කියනකොට මහාගේ මේ පංචම කෙලෙස්. කෙලෙසින් ආවරණය. විශේෂයෙන් ගන්න ඕන ගන්න නියත මිථ්‍යා දෘෂ්ටි. නියත මිථ්‍යා දෘෂ්ටි තමයි විශේෂයෙන් බලනවා. ඒතර ඒ වගේ අත නොහරන ලද නීති මිථ්‍යා දෘෂ්ටි ගන්නවා. ඒ කියන්නේ හේතු මොකද්ද? දස වැදෑව වූ නීති මිථ්‍යා දෘෂ්ටි. ඒ තමයි මේ විශේෂයෙන් බලපාන. ඒතර එහෙම දෙයක් ඒ බඳු කෙලවර ඒ කෙලවර කියන කර්මය නැහැ මරණ කෙනාට කෙලවර නෑ. නේද? තව කෙරෙහි මොන විදිහට උපද්දත් ඒක බල නැහැ ආර්ථ වශයෙන්. ඒ වගේම ඒ ස්ථිර කරගෙන ඉන්නවා නම් ඒකට කියනවා මොනවද? ක්ලේශාවරණ. ඒතර එහෙම කෙනෙක් ත්‍රි හේතුක ප්‍රතිසන්ධිය ලබාගත්තු අය ඒ වගේ මිථ්‍යා දෘෂ්ටි වලට පත් වෙලා ඉන්න පුළුවන්. එතකොට එහෙම දැන් ගත්තොත් එහෙම මේ සත්පුරුෂ ඇසුරක් නැති පත්‍ර අකුසලයක ප්‍රතිඵලයක් වශයෙන් සත්පුරුෂ ඇසුරක් නැති ත්‍රි හේතුක ප්‍රතිසන්ධියක් ලබාගෙන යම් මේ පිරිසක් අතර යම් තියෙනවා. එයාගේ අකුසලයකට මේ ත්‍රි හේතුක වුණා ධර්මය ලබා ගන්න බැරි තේරුම් කරගන්න බැරි ඇසෙන්නේ නැති පළාතක තමයි ඒ උපන්නේ. එතකොට යමෙකුට මිථ්‍යා දෘෂ්ටි මූලික වෙන්න පුළුවන් නේද? ඒ වගේ වෙනකොට ඒ මිථ්‍යා දෘෂ්ටි මූලික නොපන්නේ. ඒගොල්ලෝ ඇසුරු කරන දේ තමයි දැන් ලැබෙන්නේ. එතකොට ඒක දැඩි කරගෙන ඒකෙදි හරි හරි දාන දිනකොට අන්න දැන් එයා දන්නේ ඒක මිථ්‍යා දෘෂ්ටි. කියන්නේ නියත මිථ්‍යා දෘෂ්ටි. ඒක තමයි. එතකොට ඒ නිසා ඒක ආවරණයි. ඒක එබඳු දෘෂ්ටිය එබඳු මේ ක්ලේශයන් තුළ ඉඳගෙන දැන් භාවනා කළ ධ්‍යාන ලබන අදහසින් එයා පිළිපදිනවා නම් ඒක එයා උත්සාහය වීර්යය හිතෙනවා. නේද? ඒ වීර්යය උත්සාහ විතරයි සුඛසේම ඒක. එතකොට එහෙම වෙලා නේද දැන් තේරුම් ගන්න බැරි වුණොත් සමහර තැන් මේ එක්කෝ ඒ එහෙම නොවෙනකොට එක්කෝ ධර්මයට එක්කෝ ධර්මයට මේ දෘෂ්ටිය. නේ. එතකොට එහෙනම් මේ ධර්මය අනුගමනය කළා ඒ දේ අවබෝධ කරගන්න බැහැ. ඒ වගේ අර මේ දේවල් දෘෂ්ටි ගත්තට පස්සේ තමාගේ දෘෂ්ටිය පිළිබඳව දැන් ඒ නියත මිථ්‍යා දෘෂ්ටිය ගැන එයාට මේ හැඟීම නැහැ. ඒ කියන්නේ නැහැ. හිතන්නේ මේ දෝෂේ අනිත් පැත්ත. නේද? එහෙනම් ඒක බලපාන මේ විද්‍යා දෘෂ්ටිය. එතකොට ඒ වගේ. එතකොට කෙලෙස් ඉතාම උත්සන්නව පවතිනවා. උස්සන්න වූ කෙලෙස් කෙරුණු පවතිනවා. කෙස් ගල්. ඒකත් බොහෝ සෙයින් බාධා වෙන වගේ උසස් කුසලයක් උපදවන්න. හරි කියන්නේ ලෝභයෙන් අතිශයින්ම ඒ වැටිලා නම් නේද? බලවත් ලෙස ලෝභය වැඩිලා නම්, බලවත් ලෙස අතිශයින්ම මේ ද්වේෂය වැඩි වෙලා සිදලා තියෙනවා. මේ වගේ කෙලෙස් බොහෝ සෙයින් බොහෝ වෙලා තියෙනවා නම් ඒක යාට. ඒ වගේ ඒවා එතකොට දුරු කරන විදිය පිළිපදීම කදිමින් සංසිඳවා ගන්නවා නම් එතකොට ඒක යට ඒක උපකාර වෙනවා. ඒ උසස් කුසලයට උපදවන්න. එතකොට ඔන්න ඔය වගේ කරුණු කාරණා. ඔය වගේ කරුණු කාරණා බලපානවා ඒ කියන මේ කාරණාව සිද්ධ කරගන්න. එතකොට ඔන්න ඔය තියෙනවා. එතකොට දැන් එතනින් පස්සේ වශයෙන් ගත්තොත් අහේතුක උප්පත්තිය සහ හේතුක උප්පත්තිය ලබන අයට ඒ දෙහස පුරවා ගැනීම කරන්න ධ්‍යාන මාර්ගඵල වැනි උසස් කුසලයන් පුරවා ගැනීම කරන්න යනවා. එතකොට මේ විදිහට ඒ කරුණු ටික තමයි ඔය ධ්‍යාන පුරවා ගැනීමට බාධා කරන ඔය වගේ කරුණු කාරණා. එහෙනම් ඒ වශයෙන් අපි මෙතන එක තේරුම් ගන්න. ඊට පස්සේ දැන් ඔය ධ්‍යානය උපදින උපධ්‍යාන පුරවා ගන්නකොට උපදින පිළිවෙලක් තියෙනවා. නේද? ධ්‍යාන උපදිනකොට භාවනා ගැනීමේදී භාවනා කරද්දී ධ්‍යානෙ උපදින මේ එක් එක් විශේෂ අවස්ථාවක් තියෙනවා කොහොමද කරන්නේ නේද? ධ්‍යාන උපදීමේදී දැන් ඔය කසින භාවනාවක් වගේ දෙයක් කරනකොට කසින භාවනාවක් කරනකොට ඒකේ උපදින එක් එක් නිමිති උපදින එක් එක් ආකාර නේද? එතකොට ඒවා මේ පිළිබඳ අපි යම් දෙයක් තිබෙනවා. ඒ උපදිනකොට යම් අසලව තිබුණොත් මේ ඒවට දැනෙනවා මේ ධ්‍යානකින් එතනින් කෙනෙකුගේ ධ්‍යාන මේ ලබා ගැනීම ආවයන්සේ. ඒක ගැව්කො නේද? ඒ ඔය දැන් කසින ගත්තාම කසින ආරාමයේ ගත්තාම අපි සාමාන්‍ය ගුරු කරන් කරපු අරමුණට කසින නිමිත්ත ඉස්සරහා ගියා කියන්නේ. ඒ නිල කසින යනවා. නිල කසිනේ හදාගෙන ඉස්සරහා ගියා කියලා එයා ඉදිරියෙන් ඉඳගෙන නීල කසින නිල කසින කියන්නේ එයා පුරුදු කරනවා. හොඳට ඒ පුරුදු කරනකොට ඒක වගේ අරමුණු හොඳට ආසයෙන් වෙන්න වෙයි. ඒ විදිහට මූලික වශයෙන් කරන අරමුණ කියනවා භාවනා නිමිත්ත කියනවා කියලා. කියලා කියනවා. හරි තාරණ නිමිති. මූලික වශයෙන් ගන්න නිමිත්ත. භාවනා පුරුදු කරන කාරණා ගන්න නිමිත්ත තමයි හරි කාරණා නිමිත්ත කියලා කියන්නේ. ඒ මරිකාට නිමිත්ත කරගෙන නිය කසින නිය කසින කියන්නේ එයා ඒ අරමුණ හිත හොඳට ආසයෙන් වෙනවා. ආසයෙන් කරනකොට එයාට පුළුවන්කම ලැබෙන මොකද්ද? ඇස් දෙක ඇතුලේ මේ නිමිත්ත බලාගෙන ඒක වඩනවා. කරනකොට ඇස් දෙක පියාගත්තු කල්හි ඇස් දෙක පියාගත්තු කල්හි එයාට ඇස් දෙක බල විවෘත කරන් ඉන්නකොට පේන්නා මේ ඇස් පියාගත්තාම දැන් එයාට පේන ගා. ඒ නිමිත්ත ඇස් දෙක වහගෙන ඉන්නකොට මේ ඇස් දෙක පේනවා වගේ දැන් මේ ඇහැක පේනවා. අර දැන් එයා බලපු අර දිහා නිමිත්ත තමන් දැන් ඇස් දෙක වහගෙන හිතට ගත්තා බව. හිතට ගත්තු නිමිත්ත නේද? එතන හිතට ගත්තු නිමිත්ත දැන් එයාට පුළුවන් නම් ඇස් දෙක වහගෙන දැන් ඒක වඩන්න. ඊළ කසින ඊළ කසින වගේ කියමින් වඩන්න පුළුවන් නම් ඒක අතහරින්න නෑ නෑ විදිය. එතකොට ඇස ගත්තු නිමිත්ත කියනවා කියලා නෑ. කියලා කියනවා උග්ගහ නිමිත්ත. නේද? ඔය අර පරිබලු නිමිත්තෙන් උහුලවා ගත්තු නිමිත්ත තමයි සිතට උහුලවා ගත්තු එක තමයි ඇස් වහගෙන ඉන්නකොට දැන් පේන්නේ. එතකොට මේ ඒක තමයි දැන් කමටහන් අර ඒ කියන්නේ භාවනා අරමුණ කසින අරමුණ වෙන්නේ ඒ ගත්තු නිමිත්ත. එතකොට දැන් ඒක ගත්තට පස්සේ දැන් ආයේ කසිනය ඉදිරියේ තබාගෙන භාවනා කරන්න ඕනේ. තමන්ට නිමිත්ත ගත්තට පස්සේ එතනින් නැගිටලා වෙනත් විවේකී තැනකට ගිහිල්ලා ඒ නිමිත්ත හොඳ මේ ඒ කසින නිමිත්ත භාවනා කරන්න උග්ගහ නිමිත්තේ සිත පිහිටුවාගෙන භාවනා කිරීම කරන්න. ඒ කියන්නේ නිමිත්ත ගත්ත කෙනාට සමහර විට දැන් බලනකොට එයාගේ නිල කසිනේ පේනවා. නිල් පාටින් යා නිමිත්තම මේ පේන මට්ටමටම මේ ඒ ගත්තු නිමිත්ත ලැබෙන වෙනවා. ඒ බලනකොට ඉස්සරහ බලනකොට උඩ බැලුවොත් ඒ අවස්ථාවේදී නම් අර වෙන ඇසි වේදනා මේ එක කියනවා. එතකොට ඒක නැති නොවි අපි ආරක්ෂා කරගන්නවා. ඊට පස්සේ ඒ විදිහට බලනකොට දැන් ඒක උග්ඝා නිමිත්ත. මූලික වශයෙන් උපදින්නේ. ඊට පස්සේ ඒක තුළ සිත පිහිටුවාගෙන ඒ නීල කසින නීල කසින පස්සේ කියමින් භාවනා කරගෙන. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ ගත්තු නිමිත්තට වඩා ඉතා හොඳින් පිරිසිදු ලෙස දැන් මේ උග්ඝා නිමිත්ත විවෘත කරගත්තා මේ නිමිත්තක් උපදිනවා.. ඒ කියන්නේ නිකන් විවෘත කර කරමින් ඉතාම ප්‍රභාස්වර විදිහට යම් ආලෝක අරමුණක් උපදිනවා. ඒ විග්‍රහ නිමිත්ත විවෘත කරගෙන විවෘත කරන්නාක් මෙන් තමන්ට වැටහෙනවා. ඒතර පහළ වෙනකොට ඒක නිමිත්ත ඒ කියන්නේ ආලෝකය පහළ වෙනකොට දැන් ඒ අවස්ථාව පහළ වෙන්නේ කියන්නේ මූලික වශයෙන් මුලින්ම පහළ වෙනකොට ඒක සමහර පහළ වෙන්නේ අර මේ කණා මැදිරි එළියක් වගේ. ඉතා කුඩාව තමයි ඒක පහළ වෙනවා. එතකොට ඒ විදිහට පහළ වෙනකොට ඒ නිමිත්ත කියනවා මොකක් කියලා? ඒකට කියනවා උග්ඝහ නිමිත්ත. උග්ඝහ නිමිත්ත අර ඔය පටිභාග උග්ඝහ පටිභාග නේද? උග්ඝහ නිමිත්ත. උග්ඝහ නිමිත්ත විවෘත කරගෙන පහළ වුණු අර ඉතා ප්‍රසන්න වූ පැවැත් වූ ප්‍රභාස්වර වූ අර සිං ආලෝක මත. ඒක තමයි මූලික වශයෙන් ගන්න පටිභාග නිමිත්ත වශයෙන් පහළ වූ නිමිත්ත. ඒ පටිභාග නිමිත්ත උග්ඝහ නිමිත්තට වඩා ඉතාම පිරිසිදුයි. ඉතාම ප්‍රභාස්වරයි. ඉතාම ආලෝකයි. දැන් ඒක උපන්න පමණින් දැන් යම් ධ්‍යාන උපදින්නේ. උපන් පමණින් ධ්‍යානයක ඉපදීමක් වෙන්නේ නැහැ. එතකොට දැන් ඒ මූලික වශයෙන්. එතකොට දැන් ඒ නිමිති උපන්නට පස්සේ දැන් ඒක අරමුණු වෙලා. දැන් ඒක තමයි අර තියෙන කසින නිමිත්ත. නීල කසින නීල කසින කියමින් ඒ උග්ඝහ නිමිත්ත අරමුණු කරගෙන දැන් ඒ කසින භාවනාව වැඩිම සිද්ධ කරන්න. ඒ වගේම දැන් ඒ පුළුවන් දැන් පස්සේ ඒක පහළ වෙච්ච නිමිත්ත එයා මහත් වේවා කියන අදහස. ඒක අර නිමිත්ත ප්‍රමාණයට වඩා මහත් නැත්නම් පුළුල් වේවා කියන අදහස. ඒක මේ විශාල වේවා කියන අදහසින් අධිෂ්ඨාන කරගෙන දැන් යම් අසිත භාවනාව සිද්ධ කරා. එතන මේක කරනකොට දැන් ඒක මූලික අවධියේදී මූලික වශයෙන් අඟල් 2ක් විතර වගේ මේ නිමිත්ත මහත් වෙනවා. ඒ ආලෝක මට්ටම මහත් වෙන්න ගන්නවා. එතකොට ඒ වගේ අඟල් 2ක් මං පානය එක මහත් වීම වෙනකොට ඒ අවස්ථාවේදී ඉච්ඡේ උග්ඝහ නිමිත්තල කියනවා මොකන්ද? පරිත්තාරම්මන. පරිත්තාරම්මන වශයෙන් ඇති වෙච්ච මේ පටිභාග තුළ. පරිත්තාරම්මන මේ පරිත්තාරම්මන වශයෙන් තමයි දැන් මේ අවස්ථාවේදී මේ මට්ටමට පහළ වෙන්නේ පුළුල් වූ මහත් වූපටිභාග නිමිත්ත පිළිබඳව මේ කතා කරන්නේ. එතන දැන් එයාගේ කැමති නම් පුළුවන් ඒ අවස්ථාවේ ධ්‍යාන පුළුවන්. ඒ ඊට වඩා කුල් කරන් නැතිව සාන් කරන් නැතිව ඒ පරිත්තාරම්මන අවස්ථාවේදීම උග්ඝහ මේ පටිභාග නිමිත්ත අරමුණු කරගෙන මේ ප්‍රථම ධ්‍යානය තුරා ගැනීම සඳහා උත්සාහ කරන්නේ. ඒ පරිත්තාරම්මණයේදී ප්‍රථම ධ්‍යාන තබන්න හැකියාව දැන් කෙනෙක් එතනින් සෑහෙනපත් වෙන්නේ නැහැ. ඒකෙන් කැමති වෙන්නේ නැහැ ධ්‍යාන ලබා. එයාට හිතෙනවා තවත් මේක මේ පුළුල් කරන්න. මහත් කරක් ඕනා කියන කැමැත්තෙන් දැන් එයා මේ භාවනාව මේ වශයෙන් භාවනාව කරනවා. එහෙම කරනකොට මොකද කියන්නේ පුළුල් වෙලා මේ අඟල් 12ක් විතර පිට. අඟල් 12ක ප්‍රමාණයෙන් මේක විශාල වෙනවා. ඒ වගේ ප්‍රමාණයක දැන් ඒ මේ පටිභාග නිමිත්ත මහත් වුණා නම් ඒ අවස්ථාවේ පටිභාග උත්තර කියනවා මධ්‍යමා ලඝු වන වූ පටිභාග නිමිත්ත. ඒ පටිභාග නිමිත්ත කතා කරනවා. ඊට පස්සේ ගත්තාම දැන් කොහොම නිමිත්ත දැන් එතන කියන්න පුළුවන් ධ්‍යාන පුරවාව. ඒ මට්ටමේ මධ්‍යම ආරම්භයේදී ධ්‍යාන පුරවා ගැනීම හැකියාව. එතකොට කෙනෙක් කැමති නැත්නම් නෑ තවත් ඊට වඩා හොඳට පුළුල් කරන්න. ඊට වඩා පහත් වූ ප්‍රදේශයක මේක මේ පතිවන්න. පැතිරීම වශයෙන් දැන් මේ වඩන්න ඕන කිව්වොත් එයාට පුළුවන් අන්න අර විදිහට මේ නිමිත්ත අරමුණු කරගෙන නීල කසින ආදී වශයෙන් මෙනෙහි කරගෙන ඒ අර මහත් වූ ප්‍රදේශයක පැතිරේවා කියන මහත් වේවා කියන අදහස අධිෂ්ඨාන කරගෙන ඒ භාවනාව. එහෙම බලනකොට ඒ කියන්නේ යම් කිසි ප්‍රදේශයන් සීමා කරන. අපි හිතමු යම් කිසි ප්‍රදේශයන් අරමුණු කළා නම් මේ අපි හිතමු කෙනෙක් කිලෝමීටරයක පමණ ප්‍රමාණයක් අරමුණු කරගෙන එපමණකට මා මේ නිමිත්ත මහත් විය. එපමණකට මේ නිමිත්ත පැතිරේවා කියන අදහස දැන් අධිෂ්ඨාන කරගෙන දැන් එයා වඩනවා නම් දැන් ඒ අධිෂ්ඨාන කර පමණක ඒ නිමිත්ත මහත් වෙන්න ගන්නවා. ඒ අවස්ථාව කියන එක මොකද්ද? අප්පමාණ. ඒ පටිභාග නිමිත්ත. අප්‍රමාණ රහතන් වහන්සේ පහළ වෙන්නේ නැති වුණොත් සතු ප්‍රතිපදාව. තමයි වතුරෙන් වඩන්නේ උග්ඝහ නිමිත්ත. අධිපති උග්ඝහ නිමිත්ත මතු කරන්න බැහැ. උග්ඝහ නිමිත්ත ගැනීම කරන්න බැහැ. අපි ගත්ත භාවනා නිමිත්ත ධ්‍යාන පුරාණ වෙනත් විශේෂ හැකියාවන් සිදු කරන්න නම් ඉතිරි සතර කරන්ට පහළ වෙන පටිභාග නිමිත්ත තමයි වැඩි සිදු කරන්නේ. ඒතර අනිත් ඉතින් ධ්‍යාන ඉච්ඡේ වැඩි කරන්න ඒ වශයෙන් මොකද ධ්‍යාන ඒ වශයෙන් තමයි කරන්නේ. ඒ වගේ පටිභාග අඩුනා තමයි කාම සංඥා අටේ. කාම සංඥා හොඳයි. එයාට රූපී සංඥාවන් වශයෙන් මේ රූපාවචර ධ්‍යාන සිදුවා. රූපාවචර ධ්‍යාන වශයෙන් පහළ වෙනකොට එයාට තියෙන්නේ පටිභාග නිමිත්ත. පටිභාග නිමිත්තම තමයි රූපාවචර කුසල වශයෙන් ධ්‍යාන කුසල උපදිනකොට ඒ සිතම අරමුණු වෙලා තියෙනවා. එතකොට ඒ සිතෙන් වෙනකොට අර ඒ සිතේ උපදින ධ්‍යාන වලින් බලවත් ලෙසම නීවරණය යටපත් කිරීම. දැන් පටිභාග අවස්ථාවේදී වෙන්නේ ඒ ධ්‍යාන උපදීමට පෙර බැඳිච්ච අවස්ථාව. පටිභාග ධ්‍යාන අවස්ථාවේදී කියන විස්තම්භනය වෙනවා. ඒ විස්තම්භනය වෙන්නේ එක ඒ නීවරණ විස්තම්භනය කියන්නේ එතනදී මේ කොහොමද? මේ ධ්‍යාන අංගයන් ශක්තිමත් කිරීම අවස්ථාව. ධ්‍යාන අංග ශක්තිමත් කිරීම වශයෙන් තමයි එතනදී නීවරණ යටපත් වීම මේ සිද්ධ වෙන්නේ. නමුත් ඒක ඒ ස්තම්භනය ප්‍රථම ධ්‍යානයෙන් පහළ වීම වෙනකොට වෙන ස්තම්භනය තරම් ශක්තිමත් නෑ. ප්‍රථම ධ්‍යානය පහළ වෙනකොට නීවරණය වඩා හොඳින් ස්තම්භනය වෙන්නේ ධ්‍යානය උපදීම වශයෙන්. රූපාවචර ධ්‍යාන වශයෙන් ඉපදීම වශයෙන් නීවරණය බලවත් ලෙස ඒ ස්තම්භනය වෙනවා. ඒ වශයෙන් තමයි ඔය ධ්‍යාන රූපාවචර ධ්‍යාන පහළ වෙනකොට ඒ සිදුවීම එක වෙනවා. ඔය ඒ සෝන නේද ඒ එහෙනම් දැන් ඊට පස්සේ ඔන්න දැන් ඔය ආකාරයට අපි මේ රූපාවචර ධ්‍යාන සම්බන්ධව යොමු කරා. ඊට පස්සේ මේ මේ රූපාවචර ධ්‍යාන කුසලයේ වෙනකොට පස්සේ ඒවයේ ප්‍රතිඵල වශයෙන් තමයි රූපාවචර විපාක සිද්ධිය පහළ වෙන්නේ. රූපාවචර. එතකොට ගෙවැවි විශේෂ ගන්න. මෛත්‍රී වගේ දේවල් තුනේ දෙම් ගෙවැවි සප්තපඤ්ඤාති අර අර සප්පඤ්ඤාති කියලා ඒවායේදී සප්තපඤ්ඤාතිය වැඩි වීම කරන්න බෑ. සප්තපඤ්ඤාති වැඩි නෑ. එතකොට එතනදී ධ්‍යාන වලින් ඒ සප්පඤ්ඤාතිය වශයෙන් තමයි නිමිත්ත කියලා පහළ. එතකොට ඒ වෙන්නේ විශේෂ මෛත්‍රී වශයෙන් කරනු නෙමෙයි කියනවා අර සීමා සම්ප්‍රේත කියලා අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ අපි සත්වයෝ කෙරෙහි සත්වයෝ පිළිබඳව පුද්ගල ගත්තාම පුද්ගල පිළිබඳව තිබෙන එක එක මට්ටම් සීමා. එක්කෙනෙකුට හිතයි. තව කෙනෙකුට අහිතයි. එක්කෙනෙකුට මට. තමයි අපි කියන්නේ. ඒ වගේ හිත වූ පුද්ගලයෙක්, තමන්ට අහිත වූ පුද්ගලයෙක්, තමන්ට වෛරී පුද්ගලයෙක්, තමන්ට මධ්‍යස්ථ පුද්ගලයෙක්. එතකොට මේ හැම වෙලාවක් කෙරෙහිම එක් පුද්ගලයෙක් ගත්තාම හිතවත් වූ පුද්ගලයාට වඩා ඒ පරික්‍රමයට වඩා වෙනස් මේ අහිත වූ පුද්ගලයා වුණ පිළිබඳව. අහිත වූ පුද්ගලයා කෙරෙහි වඩින ආකාරයට වෙනස් හිත වූ පුද්ගලයා කෙරෙහි පිළිබඳව කරනවා. එතකොට ඒ විඥාන්තරම කෙරෙහි ඒ විනා කෙනෙක් පිළිබඳව ක්‍රමයක වඩා වෙනස් වෛරී පුද්ගලයා කෙරෙහි තියෙන මේ පිළිබඳව. ඒ සියලුම දෙනා කෙරෙහි පිළිපදින ක්‍රමයට වඩා වෙනස් තමන්ගේ මධ්‍යස්ථ පුද්ගලයන් පිළිබඳ පිළිපදින අය. ඒ සියල්ලටම ලබන කියනවා. ප්‍රිය වූ පුද්ගලයා පිළිබඳව පිළිපදින දැන් එතකොට නෑ. ඒ හැම දෙනාම කෙරෙහිම මේ සමාන වූ සිතක් ඇති කරගෙන සම ලෙස දැකියාගෙන ඉපදීමක් නෑ. සම්සිත ඉපදීමක්. එතකොට යා සීමා විතර නැහැ. සීමා බෙදීමක් සිත කර නෑ. එතකොට මේ ඒ විදිහට අපි යම් සත්වයෙන් කරනකොට සත්‍ය පිරිසක් කියන්නේ දැන් නිවන් ධ්‍යානයේ මෛත්‍රී වගේ කරනකොට. අපි ගන්න අරමුණු පිළිවෙලක් තියෙනවා. ඒ පිළිවෙලට අර එක ගනිමින් තමයි ඔය සත්ත්ව භේද නැත්තම් සීමා බිඳීමක් තුළ ඒ පොඩි එතකොට එක් පුද්ගලයන් කෙනාට මෛත්‍රී කරනවා. එතකොට එක් එක් යනකොට මුලින්ම මෛත්‍රී කරන්නේ කාටද? ඊට පස්සේ මෛත්‍රී කරන්නේ කාටද? ඊට පස්සේ නැවත මෛත්‍රී කරන්නේ කාටද කියන ඒ පිළිවෙලට මේ පිළිවෙල මෛත්‍රී කරගෙන පැමිණෙනකොට සියල්ලෝ කෙරෙහිම සම වූ මට්ටමට හිත ස්වභාවය. සියල්ලෝම එකම සම වූ හිත ඇති පුද්ගලයෙකුට පත් වෙන අවස්ථාවක් වෙනවා. අන්න ඒ අවස්ථාව තමයි කියන්නේ සීමා සම්වේදනය. සීමා සම්වේදනය කරනවා. දැන් ඔය හැම කෙනා කෙරෙහිම මේ යාට අහිතව අය කියන නම් හිතවත් අය කියන ප්‍රිය වූ අය කියන වෛරී අය කියන මධ්‍යස්ථ අය කියන මේ සියල්ලන්ගෙන් දැන් ගියාම මේ වෙනසක් නෑ. දැන් තමයි විශේෂ ප්‍රිය අය, විශේෂයෙන් අහිතවත් අය, විශේෂයෙන් වෛරී අය, එහෙම අය නෑ. ඔක්කොම දැන් සම. ඒ සම අවස්ථාවට පත් වෙච්ච මොහොත තමයි එයා කියන්නේ විශේෂ අවස්ථාව. දැන් ඒ අවස්ථාව තමයි දැන් එයා කියන්නේ නිමිත්තක් උපන්. සීමා සංවේදනය කරපු ගන්න ඒ අවස්ථාව තමයි සීමා වේදනය කිරීම වශයෙන් එයාට නිමිත්ත උපන්න කියලා කියන්නේ. නැත්නම් වෙනම දැන් අර කසිනවල වගේ වෙනම නිමිති ඉපදීමක් ඇති. ඒ වෙන්නේ අර සීමා සම්පූර්ණ. එතකොට ඒක වෙනකොට ඒක ලක්ෂණ තමයි ප්‍රධාන වශයෙන් නීවරණය දැන් එයාට හොඳින් යටතව. යටතව කියන්නේ. එතකොට සීමා සංවේදනය කරපු සිද්ධි. සීමා සංවේදනය කරපු සිද්ධිය. දැන් මොකද තමයි කැමති පුද්ගලයෙක්. සීමා සංවේදනය කරපු සිද්ධිය. කැමති පුද්ගලයෙක් අරමුණු කරගෙන මෛත්‍රී සිදු කරනවා. එතකොට දැන් ඒක තමයි ධ්‍යානය උපදින තුරු තියෙන ධ්‍යානස්ථ වෙන්නේ. එතකොට කැමති අරමුණක මෛත්‍රී කරමින් දැන් පුළුවන් මෛත්‍රී ධ්‍යානය උපදවන්න. එතකොට කාම සංඥා මැඩෙමින් එයාට රූප සංඥා මට්ටම් වලින් මට්ටම් මට්ටම්. මේ දැන් ධ්‍යාන අගනික මේ වැඩි සිදු. ඔය විදිහට සීමා සංවේදනය තමයි එතනදී ගන්න ප්‍රධාන මේ මේ ගත්ත නීති. වශයෙන් ගන්න. ඒකයි දැන් විශේෂයෙන් වැදෙන වශයෙන් අර වැඩි වශයෙන් පතුරෙන් වශයෙන් කරන්නේ එතන පතුරවන කරන්නේ ඒ ප්‍රදේශික සිටිනා සියලු සත්ත්වෝ. ඒක තමයි එතනදී අපි ඒ අපි අර සීමා මේ ඒතර ඒක වෙනකොට අර ප්‍රථම ධ්‍යාන මට්ටම යම් පුද්ගලයෙක් වාසය කර ප්‍රථම මෛත්‍රී ප්‍රථම ධ්‍යාන ගොඩ අක්ෂර පස් තමයි ප්‍රදේශයක් අරමුණු කරගෙන ඒ ප්‍රදේශයෙන් සිත් අය කෙරෙහි මෛත්‍රී සිත වශයෙන් ධ්‍යාන කරනවා. එතකොට ඒ විදිහට උතුරු දිශාව තුළ සියලුම සත්වයෝ දැන් ඒ පිළිබඳව සමාන. ධ්‍යාන කිරීමට පෙර සීමා සංවේදනය කිරීමට පෙර උතුරු දිශාවේ යම් තාක් අය කියන දැන් සීමා සංවේදනය කියලා. එතකොට සීමා සංවේදනය කළා එක අරමුණක තමයි උත්සාහ කරලා තමයි ධ්‍යාන කරන්නේ. ධ්‍යාන උදාගත්තු සිතින් තමයි ධ්‍යාන කරන්නේ. පස්සේ තමයි ධ්‍යාන නම් මොකද්ද? උතුරු දිශාව අරමුණ. උතුරු දිශාව අරමුණ කරලා තියෙන්නේ ඒ ප්‍රදේශය හැම වෙලාවෙම දැන් එයාට සමයි. සම වූ සිතින් උතුරු දිශාවේ ඉන්න සියලුම සත්වයින්ට මෛත්‍රී කරලා ඒ තුළින් දැන් ප්‍රථම ධ්‍යාන ඇති කරගන්නවා. දකුණු දිශාවේ ඉන්න සියලුම සත්වයින් කරලා ඒ තුළින් ප්‍රථම ධ්‍යාන වලින් මේ මේ විදිහට අපි මේ මෛත්‍රී වලින් ධ්‍යාන ගත්තාම ඔය වගේ ධ්‍යාන වලින් ආධ්‍යාත්මික එළිය කරන්නේ. එතකොට මොනවාට ඒ වගේ වෙනස්කම් තියෙනවා. එක් එක් ක්‍රමයක් වල තමයි. ඔය විදිහට එතකොට අපි දැන් භාවනා දැන් එතකොට මේ ධ්‍යාන උපදවන එක් එක් ධ්‍යාන තුනකට ඇති මේ භාවනා තියෙනවා. ඒ භාවනාවෙන් එක් එක් භාවනාවන්ගෙන් ඒ නිමිත්තෙන් වෙනකොට සමහර විට වෙනස්කම් කියන වෙනස්කම් සිද්ධ වෙනවා. ඒ වෙනස්කම් මේ භාවනාවේ නිමිත්තට අනුව මේ කියන්නේ භාවනා කරන අරමුණ අනුව උපදින විදිහේ වල යම් යම් වෙනස්කම් සිද්ධ වෙන්න පුළුවන් කම තියෙනවා. ඒ වගේ දැන් අපි ඒ ඒ පැති අපි විස්තර කරන්නේ දැන් ඒක අවස්ථාවක් නෙවෙයි. ඒකට අපි දැන් මේ කුසල සෙත් පිළිබඳව කතා කරන්නේ දැන් අපි භාවනා කරනවා ඉතින් ඒ හින්දා ඒක දැන් එක මේකට උදාහරණයක් වශයෙන් තමයි ඒක දැන් එහෙම ගන්නකොට එන ගත්තම දැන් ඔය රූපාවචර විපාක සිත්. රූපාවචර විපාක සිත් පිළිබඳව තමයි. දැන් අපි ඊට පස්සේ මේ කතා කරන්න කිව්වේ. එතකොට යෝගාවචර විපාක කියනකොට අපි දන්නවා අර රූපාවචර කුසල සිත් වගේම තවත් සිත් පහක් තමයි මේ රූපාවචර විපාක වශයෙන් පහළ වෙන සිත් පහ අපිට ලැබෙන්නේ. එතකොට රූපාවචර විපාක සිත් පහක් කියනවා අපි මේ කොහොමද? ඉගෙන ගත්තාට පස්සේ නේද? එහෙනම් අපි අද සංඛ්‍යා එතකොට එහා විපාක සතර විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා ඇති ප්‍රථම ධ්‍යාන විපාක සිත්. ප්‍රථම ධ්‍යාන ද්විතීය ධ්‍යාන විපාක සිත විතක්ක නැති විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා වූ ද්විතීය ධ්‍යාන විපාක සිත. තෘතිය ධ්‍යාන විපාක සිත. ප්‍රීති සුඛ ඒකාග්‍රතාව යුක්ත වූ තතිය ධ්‍යාන විපාක සිත. චතුර්ථ ධ්‍යාන විපාක සිත සුඛ ඒකාග්‍රතා සුඛ ඒකාග්‍රතාව යුක්ත වූ චතුර්ථ ධ්‍යාන විපාක සිත්. හතරවෙනි පස්වෙනි විපාකය තමයි උපයුක්තා ඒකාග්‍රතා සහිත වූ පංචම ධ්‍යාන රූපාවචර විපාක සිත. එතකොට ඔය තමයි මේ රූපාවචර විපාක සිත් වශයෙන් දක්වන්නේ. එතකොට රූපාවචර ප්‍රථම ධ්‍යාන රූපාවචර විපාක සිත ලබන්නේ කුමන කුසලයක ප්‍රතිඵලයක් වශයෙන්ද? ප්‍රථම ධ්‍යාන කුසල සිතේ. ඒ ප්‍රථම ධ්‍යාන කුසල සිත නිසා ලැබෙන මේ විපාක තමයි ඒ විපාක සිත. එතකොට රූපාවචර විපාක සිත පහළ වෙනකොට රූපාවචර විපාක සිත පහළ වෙනකොට ඒ විපාක සිත් වලට අනුරූප වූ භූමීන් තුල තමයි ඒගොල්ලන් කුසල කරන්නේ. රූපාවචර විපාක සිත පහළ වුණා කියන්නේ දැන් මේ පිළිවෙලට අහලු රූපී බ්‍රහ්මතලයේ කියන්නේ ප්‍රථම ධ්‍යාන බ්‍රහ්මතලයේ තුල තමයි දැන් රූපාවචර ප්‍රථම ධ්‍යාන විපාක සිත උපන්නා කියලා කියනකොට දැන් මොකද? ඒ රූපාවචර කුසල සිත උපදිච්ච අවස්ථාවේ කුසල විපාක සිත් ඒ පස්සේ පහළ වෙන්නේ නෑ. දැන් ලෝකෝත්තර කුසලයට අනුකූලවම ලෝකෝත්තර විපාක සිත් පහළ වෙන්නේ වගේ රූපාවචර කුසල සිතට අනුකූලවම රූපාවචර විපාක සිත් පහළ වෙන්නේ නෑ. ඒක පුරා ඒ වගේ තමයි දැන් අපි තව කරන කුසල මතක් කරාම දැන් රූපාවචර කුසල සිතක් පහළ වෙනකොට මුල් වතාව පළමු වතාවට රූපාවචර කුසල සිතක් පහළ වුණා පහළ වෙන්න පුළුවන් එක සිතක්. රූපාවචර කුසල සිත වශයෙන් පහළ වෙන්නේ එක සිතක් විතරයි. නැත්තම් බොහෝ සිත් එකවර පහළ වෙනවා වෙන්නේ නෑ. ප්‍රථම ධ්‍යාන රූපාවචර ප්‍රථම ධ්‍යාන කුසල සිත පහළ වෙලා ඊට පස්සේ ඒ මොකන්ද? නැවත සිත භවාංගයට පත් වෙනවා. භවාංගයට පත් වුණාට පස්සේ මොකද කරන්නේ? අපි අර එදා මතක් කළා. ඒ ප්‍රථම ධ්‍යාන කියන්නේ නැවත ඒ අපි වඩක් වුණ නැවත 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 ඒක උපදවා ගන්නවා. නැත්තම් උපන් පමණින් සෑයක් කියලා කියොත් ඉක්මනින් සමාධියක් ගෙන්න පුළුවන් කරුණි. ඒක බලවත් වෙන්න නම් ඒ කුසලයෙන් නැවත නැවත උපදවා උපදවාගෙන ඒ අපිට ඒ කුසල ධ්‍යාන අංග ශක්තිමත් කරගන්න. තවත් හොඳට ශක්තිමත් කරගෙන ධ්‍යාන සමාධි වශයෙන් කරගෙන සමාධි වශයෙන් මේ ධ්‍යානෙ පවත්වා ගැනීම මූලික වශයෙන් දෙක එක පහව. ඊට පස්සේ නැවත පුරා ගන්නකොට දැන් ධ්‍යානෙ සමාධිය මොකද? එක කුසල සිතක් තියෙනවා. කුසල සිත් විනාඩි 10ක් නම් විනාඩි 10 තුළ අප්‍රමාණ ලෙස ප්‍රථම ධ්‍යාන කුසල සිත් කියන් පහළ වෙනවා. පහළ වීම සිද්ධ වෙනවා. මුලින්ම තුනේ එක සිතයි පහ. ද්විතීය කියන්නේ එතකොට ද්විතීය ධ්‍යාන රූපාවචර කුසල සිත කියනකොට මුලින්ම එක සිතක්. ඊට පස්සේ අන තුන වෙන්නේ තව කියලා ඒ ප්‍රථම ධ්‍යාන සිත ආවර්ජන කරන ප්‍රත්‍යවේක්ෂා කරන සිත තමයි ඉවස පහ. ප්‍රත්‍යවේක්ෂා කරමින් සිත් පහ. ඒවට අනුව තමයි යා ප්‍රථම ධ්‍යාන කුසලයේ පිළිබඳව යම් ඔය දැනුම නැත්නම් ගන්න බව ඒකට දැනගන්න පුළුවන් අවස්ථාවක්. තිබෙනවා පිළිබඳව වෙන. ඊට පස්සේ එහෙනම් ප්‍රථම ඒ කුසලයේ වැදගත් කෙනෙක් ප්‍රථම ධ්‍යාන විපස්සක කරලා තමයි උපදින් පස්සේ. ඒතර ප්‍රථම ධ්‍යාන කුසල සිත වඩලා ප්‍රථම ධ්‍යාන විපතේ මොන විපතේ ප්‍රථම ධ්‍යාන විපස්සක පහළ පුළුවන්? ප්‍රථම ධ්‍යාන වපතල කියන්නේ කියලා. වපතල කියනවා තුනක්. ප්‍රථම ධ්‍යාන වපතල තුනක්. ඒ තමයි බ්‍රහ්ම පාරිසජ්ජය, බ්‍රහ්ම රෝහිතය, බ්‍රහ්ම මහා බ්‍රහ්ම. ප්‍රථම ධ්‍යාන බ්‍රහ්ම තුන. ඒ බ්‍රහ්මතල තුනේම උපදින්නේ ප්‍රථම ධ්‍යාන කුසලී. ප්‍රථම ධ්‍යාන කුසල. එතකොට එකම මේ ප්‍රථම ධ්‍යාන කුසලයේද බ්‍රහ්මතල තුනක උපදිනවා දැන් බ්‍රහ්ම පාරිසජ්ජයට වඩා මේ හොඳයි උසස් බ්‍රහ්ම පුරෝහිතය. බ්‍රහ්ම පුරෝහිතයට වඩා උසස් මහා මහා බ්‍රහ්ම. මහා බ්‍රහ්ම. එතකොට එහෙනම් ඒ තුනේ ප්‍රථම ධ්‍යානයේ උපදින කොහොමද ඒ තුනේ උපදින්නේ? ප්‍රථම ධ්‍යාන පොඩි ආකාර අන්න. කෙනෙක් ප්‍රථම ධ්‍යාන උපදවාගත්තු පමණින් සෑහෙන්න පත් වෙයි. ද්විතීය ධ්‍යාන පත් වෙන්න උත්සාහයක් දෙන්න. එතකොට ඒ උපදවාගත්තු ධ්‍යානය විශේෂයෙන් වශී කර ගැනීම කරන්නේ. වශී නොකර උපදවාගත්තු ප්‍රමා උපදවාගත්තු ආකාරයෙන් සෑහෙන්න පත් වෙලා ඒක ආරක්ෂා කරගෙන යන පසුක. එතකොට මේ මියන්නේ මියන්නේ ප්‍රථම ධ්‍යාන කුසල ලාභී කෙනෙක් වශයෙන්. එතකොට දැන් එහෙම මේ මරණය වුණොත් එයා පත් වෙන්නේ බ්‍රහ්මතලයේ මොන තලයේද? ප්‍රථම ධ්‍යාන කියන ඒ බ්‍රහ්ම තුනෙන් පළවෙනි බ්‍රහ්මය. බ්‍රහ්ම පාරිසර. එතකොට අර ධ්‍යාන වශයෙන් හිකරගත්තු නිසා, අංග වශයෙන් හිකරගත්තු නිසා බ්‍රහ්ම පාරිසජ්ජය තමයි අර උප්පත්ති සිදු. ඒ ඇතැම් කෙනෙක් ඉන්නවා ඔය වගේ ප්‍රථම ධ්‍යාන කුසල උපදවාගෙන අංග පහම වශී කරගන්නේ. ප්‍රථම ධ්‍යාන අංග පහම වශී කරගන්න. අංග දෙකක් තුනක් මේ ආදි වශයෙන් එයා වශී කරගන්නවා. එපමණකින් වශී කරගෙන ගියා සෑහෙන සත් වුණාද එපමණකින් ගියා දුක් විඳ කිරීමට කොට මරණයට ඒ කුසල බලයෙන් එයා උපදිනවා කොතනද? ඔව්. ප්‍රථම ධ්‍යානයේ බලයෙන් උපදින ප්‍රථම ධ්‍යාන ප්‍රථම බ්‍රහ්ම පුරෝහිතය. බ්‍රහ්ම පුරෝහිතය කියන තැන තමයි ඒ මධ්‍යම විදියට ධ්‍යාන වශී කරගෙන ගත්තු කෙනා උපත් සිද්ධ වෙනවා. එතකොට ප්‍රථම ධ්‍යාන අංග පහ, ප්‍රථම ධ්‍යාන අංග පහමයි යම් කෙනෙක් වශී කරගත්තා. වශී කරගෙන නොපැකී වාසය කරු. වාසය කරගෙන මරණය වුණොත් අන්න දැන් ඒ කෙනා මරණය උපදින්නේ කොතනද? මහා බ්‍රහ්ම. මහා බ්‍රහ්මයේ තමයි උප්පත්ති ලබන්නේ. එහෙනම් ඒ බ්‍රහ්ම කුලේ ප්‍රථම ධ්‍යාන ලබාගෙන ඒ බ්‍රහ්ම තුනේ ඒ විදිහට උපදින්නේ. ප්‍රථම ධ්‍යාන කුසලයේ උපදවා ගත්තු ආකාරය. ඒ තමයි වගේ අපි කියනවා. ඊට පස්සේ වගේ තමයි ඊට පස්සේ ද්විතීය ධ්‍යාන කියන්නේ ද්විතීය ධ්‍යාන විපාක. ද්විතීය ධ්‍යාන විපාක සිද්ධ. විතක්කේ නැති විචාර භේද සිත ඒකාග්‍ර කරන්නේ දෙවෙනි ධ්‍යාන විපාක සිද්ධ කරනවා. ඒ ලැබෙන්නේ ද්විතීය ධ්‍යාන කුසල නිසා. ද්විතීය ධ්‍යාන කුසල නිසා. ඒතර ඒ වගේ ඒ ද්විතීය ධ්‍යාන කුසලයේ උඹලා කියන ගන්නකොට එහෙම ද්විතීය ධ්‍යානයෙන් බ්‍රහ්මතල තුනක් තියෙනවා. ද්විතීය ධ්‍යානයේ බ්‍රහ්මතල තුනක් තියෙනවා. ඒතකොට මොනවද? ඒ කියනවා පරිත්තාභය, අප්පමාණාභය සහ මේ ආහස්‍ය වශයෙන් ද්විතීය ධ්‍යාන බ්‍රහ්මතල තුනක්. හරි. එතකොට මෙන්න මේ බ්‍රහ්මතල තුනේ උප්පත්තිය ලබන්නේ මොන කුසලය තුළ කෙනාද? ද්විතීය ධ්‍යාන කුසලය. උපදවා ගත්තු කියලා. එහෙනම් එතන ඉස්සෙල්ලා කිව්වා ඒ ද්විතීය ධ්‍යාන උපදවා ගන්න ගන්න වශී කරගෙන ගැනීම නැතුව උපදවාගත්තු වශයෙන් ඒකක් ලැබෙනවා නම් එයා මේ දින ඔයා පරිත්තාභය කියන ද්විතීය ධ්‍යාන ඵලය හොඳයි. එතකොට ද්විතීය ධ්‍යානය මේ අංග දෙකක් වගේ වශී කරගත්තා. සියලුම වශී කරගන්න නැතුව ඉන්න නැතුව ඒ කීපයක් වශී කරගත්තා නම් එයා උපදිනවා.. අප්‍රමාණ දෙතිස් තලයේ දෙවෙනි වගේ වෙච්ච අප්‍රමාණ. එතකොට රූපයන් කියන්නේ අංග ටික සියල්ලම වශයෙන් කරගත්තා නම් අන්න ටිකක් උපදිනවා. අපි උපදිනවා තාපස නම. තාපස පුරුතලේ ජාති කියන්නේ. ඒ වගේ තමයි මේ උපසංඛ්‍ය ද්විතීය ධ්‍යාන සිතින් එහෙම ලැබෙන ජීවිතය. ඊට පස්සේ ද්විතීය ධ්‍යාන මේ තතිය ධ්‍යාන. තතිය ධ්‍යාන විපාක සිත. තතිය ධ්‍යාන විපාක සිත ඒ ඒකාග්‍රතා මේ තුන්වෙනි විපාක ධ්‍යාන සිත ලබන්නේ තුන්වෙනි රූපාවචර කුසල සිත නිසා. රූපාවචර කුසල සිත නිසා. එතකොට ඒ කුසල උපදවගත්තොත් ඒ හේතු බලගෙන එයාට තතිය ධ්‍යාන සම්පදන් තුනක් තියෙනවා. තතිය ධ්‍යාන සම්පදන් තුනක් තියෙනවා. මොනවද? ඒක තමයි පරිත්ත සුඛය, ඊට පස්සේ අප්‍රමාණ සුඛය, ඊට පස්සේ තමයි සුභ කින්න. සුභ කින්න කියන ප්‍රබ්ලම් ඔය ප්‍රබ්ලම් තුන තතිය ධ්‍යාන අපතල තතිය ධ්‍යාන ප්‍රබ්ලම්. එතකොට මෙන්න මේ විදිහට. එතකොට දැන් හේතු පහක් දැන් මෙතන නෙවෙයි දැන් වලින් දැන් ඔය ධ්‍යාන උපදින එක වශයෙන් ගත්තාම ඒ වගේ පංචම ධ්‍යාන තුනේ පංචම ධ්‍යාන තුනේදී තතිය ධ්‍යානෙ උපදවා ගන්න. පංචම ධ්‍යාන තුනේදී තතිය ධ්‍යානෙ උපදවා ගැනීම කළා. ඒකේ විපාක පහළ කෝණේ පහළින් තියෙන්නේ ද්විතීය ධ්‍යාන වර්තන් තුනේ. තතිය ධ්‍යාන වර්තන් තුනේ පත්‍යනේ නෑ. ඒක දැන් ද්විතීය ධ්‍යාන විපාක සිතුනේ තතිය ධ්‍යාන විපාක සිත. ද්විතීය ධ්‍යාන විපාක සිතුනේ තතිය ධ්‍යාන විපාක සිත. ඒ රූපාවචර ද්විතීය සහ තතිය කිය ධ්‍යාන විපාක දෙකෙන්ම ප්‍රසංගය ලබන්නේ අර කියන ද්විතීය ධ්‍යාන බඹතල තුනේ. කියනවා. ඒ තුනේ තමයි ප්‍රථම ධ්‍යාන ද්විතීය ධ්‍යාන විපාක සිතයි තතිය ධ්‍යාන විපාක සිතයි වශයෙන් මොකද? පොඩ්ඩක් ද්විතීය ධ්‍යාන බඹතලයේ පළවෙනි මොකද? එතකොට ද්විතීය ධ්‍යාන සිතයි තතිය ධ්‍යාන කුසල සිතයි මධ්‍යම ආකාර වශයෙන් ගත්තොත් අපිට ඉන්නේ මොකද? අර අප්‍රමාණාමයේ ද්විතීය ධ්‍යානෙ. එතකොට ද්විතීය ධ්‍යානයයි තතිය ධ්‍යානයයි පහළ මේ අන්ත සියලුම සිත ගත්තොත් එහෙන් වලදී අප වෙනවා ඔය ආපස්සට කියන බඹ අපසර මොකද කියන්නේ නම් එතකොට පංචම ධ්‍යාන වෙන්නේ ද්විතීය ධ්‍යාන විපාකයයි තතිය ධ්‍යාන දෙකෙන්ම ද්විතීය ධ්‍යාන බඹතල උදේ තමයි උත්පත්ති ප්‍රසංගයේ ලැබීම සිද්ධ කරන්නේ. ඒ විදිහ තමයි ඒක දෙකේ චතුර්ථ ධ්‍යාන විපාක සිත. චතුර්ථ ධ්‍යාන විපාක සිත ලක් වෙනවා. ප්‍රශ්න චතුර්ථ ධ්‍යාන විපාක සිත වෙන්නේ මේ කුමක් චතුර්ථ ධ්‍යාන කුසල. චතුර්ථ ධ්‍යාන කුසල තමයි චතුර්ථ ධ්‍යාන මේ විපාක සිත කියන්නේ. එතකොට චතුර්ථ ධ්‍යාන විපාක සිතෙන් උපදිනකොට ප්‍රසාදය ලබනකොට ප්‍රසාදය දැනීම සිද්ධ වෙන්නේ මොන බව තුළද? තතිය ධ්‍යාන බ්‍රහ්ම බල. තතිය ධ්‍යාන බ්‍රහ්ම තල තුන. දැන් ඒ තතිය ධ්‍යාන බ්‍රහ්ම තල කියන්නේ දැන් මේ බ්‍රහ්ම තල විශේෂයෙන්ම හතරක් පෙන්නන චතුර්ථ ධ්‍යාන ක්‍රමයක් තමයි චතුර්ථ ධ්‍යාන ක්‍රමයෙන් තමයි බ්‍රහ්ම හතර තියෙන්නේ. බ්‍රහ්ම තල හතර තියෙන්නේ. එතකොට එතනදී චතුර්ථ ධ්‍යාන තමයි තුන්වෙනි කුසලයේ කියන්නේ පංචම විනයේදී හතර දෙනි කුසල. එතකොට එනම් ඒ කුසලයෙන් විපාක වශයෙන් ලබන්නේ තතිය ධ්‍යාන බඹ. තතිය බඹ මේ තමයි කියන්නේ. එහෙනම් ඒකෙත් ඒ තරම් තව කල් තුනකේදම වශයෙන් කරගත්තොත් මධ්‍යමයේ වශයෙන් ගත්තොත් සම්පූර්ණ වශයෙන් ගත්තොත් අර දැන් ඒ සතියන් ධ්‍යාන බඹතල තුනේ. මොකද්ද? පරිත්ත සුඛය, ඊට පස්සේ අප්‍රමාණ සුඛය සහ සුභ සුඛය. ඒ දෙක බඹතල තුනේ තමයි ඒ විපාක සිත් වලින් විපාක සිතෙන් සතිය ලැබීම සිද්ධ කරන්නේ. ඒක කියන්නේ. ඊට පස්සේ ගත්තාම පංචම පංචම ධ්‍යාන. කරනවා. ඒක මොකද? උපේක්ඛා එකයි. උපේක්ඛා අජාත්වතාවයෙන් යුක්ත වූ පංචමත් එකයි. චතුරාර්ය වේ නම් සතර විහාර. ඒකෙන් උපදින ඒකේ සුසය ගත්තා. ඒක විපාක තමයි අර පංචම ධ්‍යාන විපාක සිත. එතකොට ඒකේ විපාක ගත්තා කියන්නේ මොකක්ද ඒක? චතුර්ථ ධ්‍යාන බව. චතුර්ථ ධ්‍යාන බව. ඒතකොට ඒකෙන් කොහොමද? දැන් ඒක අපි විශේෂයෙන් මේ ධ්‍යාන කොචිත කල්පනා කියලා විශේෂ නෙවෙයි. දැන් අරූපාවචර වශී කරගන්නවා නම් අරූපාවචර ලැබීම මතක කරනවා වශී කරනවා. නමුත් දැන් ඒකත් ඒ එහෙම ආරක්ෂාවක් නැතිව මජ්ඣිම ධ්‍යානය උපදවා ගත්තා නම් එයා වැඩි වශී කරගත්තා නම් ඒක නොවන කියන්නේ කොහොමද? වේහප්පදේ. වේහප්පදේ කියන ඒ රූපي බහුත. ඒ විහාරයෙන් ඒ කියන්නේ ඒ චතුර්ථ ධ්‍යාන පොතේ වෙච්ච වේහප්පදේ නම් කවදානේ උපන්තිය ලැබුණා. එතකොට පංචම ධ්‍යාන බව තියෙනවා මේ පංචම ධ්‍යාන කියන්නේ චතුර්ථ ධ්‍යාන බව ගන්න තියෙනවා. කීයද ඔක්කොම ඒ හතක් තියෙනවා. මොනවද හතක්? වේහප්පදයයි ඊට පස්සේ අසංඛ්‍ය සත්ව මකුතලයයි අයි පහ තමයි සුද්ධාවාස. සුද්ධාවාස පහ අපි වෙන්නේ පංචම ධ්‍යාන ප්‍රථමයේ පංචම ධ්‍යාන පත්‍රේ තමයි ඒ මේ සුද්ධාවාස පහ හම්බ. ඒකට වෙන ගත්තාම ඒ කියන්නේ දැන් සාමාන්‍ය කෙනෙක් ලඝු වශයෙන් කුසල් මේ පංචම ධ්‍යාන පුරා ගත්තා නම් ලඝු වශයෙන් පුරා ගත්තා නම් උපදින්නේ වේහප්පදේ. ඒ සිතේ ආදීන නැත. සිතේ ආදී සිත නිසා ඒ සියලු දුක මහා පීඩාවක් ටික දැකලා සිත මේ සිත යන බව කරගෙන රූපක සහිතව භවන ළඟින් කෙනෙක් පංචම මේ චතුර්ථ ධ්‍යාන බපතලයේ වෙන අසංඛ්‍ය තත්ත්ව තත්ත්වතලයේ වක් කියනවා. එතකොට අසංඛ්‍ය තලයේ කියන මේ භවතලයේ වෙන එකට බලපාන මොකද්ද? චතුර්ථ ධ්‍යාන කුසල. නැත්නම් පංචම ධ්‍යාන කුසල. නමුත් ඒ කියන්නේ ගස්සන්නේ විපාක වශයෙන් අසංසත්වයේ උපදිනකොට පහළ වෙනවා කියන්නේ. චතුර්ථ ධ්‍යාන විපාක සිත එතනදී අසංසත්වයේ පහළ වීම වෙන්නේ නෑ. හරි? ඒතර එක එකක් එක කියන්නේ රූප ප්‍රතිසං. ඒක රූප ප්‍රතිසංගය පස්සේ තමයි පහළ වෙන්නේ. ඒතර යන්නේ ඒ උපදින කුසලය ඔබ බාර වෙන විදිහට කරපු කුසලය කලින් ජීවිතේ ඒ චතුර්ථ ධ්‍යාන වශයෙන් ඒ වැඩි. ඒ කුසලයේ වාසය ඒ කර්මය රැස් කරන තමයි ඒ සිත නැතුව මේ පංචම මේ චතුර්ථ ධ්‍යාන අසංඛ්‍ය කර වශයෙන් පහළ වෙන විදිහට කියන්නේ ඒක තමයි සැනි සිත. ඒ විදිහට වෙනවා. ඊට පස්සේ දැන් සුද්ධාවාස කියන්නේ අනාගාමී වීම අනාගාමී වීම වශයෙන් උපදින අය තමයි කෙනෙක් කාපවුනේ අනාගාමී වුණා නම් දැන් එයාට කාපයෙන් උපදින්නේ නැහැ. ඒ කාපයෙන් උපදින්නේ ගියා. ඇත්තේ ඒ සියලු කාපයෙන් අදාළ වෙච්ච සියලු සංස්කාරයෝ නිරෝධ කරගනි. ඒ ඒක කාපයෙන් උපදිය ඒ නැත්නම් කාපයෙන් අදාළ වෙච්ච සියලු සංස්කාරයක දෙයක් වෙන්නේ නෑ. එතකොට යම් කෙනෙක් කාපයෙන් අනාගාමී වුණා නම් ඒ අනාගාමී කුසල ඒ බලයෙන් කෙලෙස් නිරෝධ කරගෙන බලයෙන් උප්පත්ති ලැබුණාම කරන්නේ අර පංචම ධ්‍යාන හතරේ පහළ වෙච්ච අය මේ චතුර්ථ ධ්‍යානයේ වශයෙන් පහළ වෙන මොකද්ද? සුද්ධාවාස පහ. සුද්ධාවාස පහෙන් තමයි අනාගාමී මට්ටමේ පහළ වෙන සත්ත්වයන් උත්පත්තිය සිද්ධ වෙන්නේ. එතකොට ඒකෙත් කැමති නෑ. ඒ සුද්ධාවාස පහේ මේ අනාගාමී වල මොන මොන ක්‍රම භේද අනුව දැන් පහක් පහළ වෙන්නේ කියන මේ ඒවා ඒක ඒක අර ඒ අදාළ මාතෘකාව ඉඳලා කියලා වදන් කියන සිද්ධ කිව් කරේ. හරි. දැන් තේරෙන ගත්තොනේ ඒ කියත වගේ තමයි මේ පිළිබඳ දැන් රූපාවචර විපාක සිත් පහක්. රූපාවචර කුසල සිත් වල සමාන විදිහට රූපාවචර විපාක සිත් පහක් පහළ වෙනවා. ඒතර ඒ පහළ වෙනවා කියන්නේ අර තලයේ උපදින් වශයෙන් තමයි විපාක සිත් පහළ වීම සිද්ධ වෙන්නේ. ඒතර මේ විපාකයේ ප්‍රතිසන්ධි වශයෙන් ගන්නේ විපාක සිත් තමයි ඒ භවයේදී චුත වෙන්න පුළුවන්. චුත වෙනකොට විසිත වශයෙන් පහළ වෙන්නේ ඒ විපාක සිත් පහ. ඒගොල්ලන්ගේ ඒ භූමි බ්‍රහ්මයේ භවංග සිත් වශයෙන් පහළ වෙන්නේ. ඒ විපාකය විපාක සිත් වශයෙන් කියපු විපාක සිත් තමයි භවංග සිත් කියන පහළ වෙන්නේ. එහෙනම් රූපාවචර විපාක සිත් තමයි ප්‍රතිසන්ධි සිත් වශයෙන් පහළ වෙනකොට, භවංග සිත් වශයෙන් පහළ වෙනකොට, චුති සිත් වශයෙන් පහළ වෙනකොට ඒ විපාක සිත් තමයි පහළ වීම සිද්ධ. එතකොට ඒ වශයෙන් අපි මේ විපාක සිත් වල විපාක තේරුම් ගැනීම සිද්ධ වෙනවා. එතකොට ඒ කියන්නේ විපාක සිත් වල විපාක ඒවායි ඊට පස්සේ ඒ රූපාවචර ක්‍රියාසිත පහ. ඒවට විස්තර ක්‍රියා වීම දේවල් සිදු වෙන්නේ නෑ. එතකොට මේ අපට කියන වෙනස්කම් ටික අනුව අපි ඒ සිත් වල කියනවා. හරි. ඒ රූපාවචර ක්‍රියාසිත වශයෙන් පහළ වෙන සිත් පහ. රූපාවචර ක්‍රියාසිත වශයෙන් සිත් පහ පහළ වීම. හරි. ප්‍රථම ධ්‍යාන ක්‍රියාසිත. ද්විතීය ධ්‍යාන ක්‍රියාසිත. තතිය ධ්‍යාන ක්‍රියාසිත. චතුර්ථ ධ්‍යාන ක්‍රියාසිත. පංචම ධ්‍යාන ක්‍රියාසිත. එහෙම සිත මේ ක්‍රියාසිත ගත්තාම මේ ක්‍රියාසිත පහළ වෙන්නේ මොන වගේ අයටද? ඔව්. සියලු කෙලෙස් නැසුවා වූ රහතුන් වහන්සේලා තමයි රූපාවචර ක්‍රියාසිත පහළ වීම සිද්ධ. එතකොට කුසල් සිත කියන පහළ කුසල් සිත පහළ වෙන්නේ රහත් වූ රූපාවචර කුසල් සිත පහළ වෙන්නේ රහත් වූ, ඒ කියන්නේ පුථග්ජන ප්‍රාදේශික අය සහ රහත් බවට පිවිච්ච සෝවාන් සකදාගාමි අනාගාමි. එබඳු අය තමයි කුසල් සිත රූපාවචර කුසල් සිත වශයෙන් පහළ වීම සිදු. රහතුන් වහන්සේට ඒ ප්‍රථම ධ්‍යානයෙන් ගොඩ ක්‍රියාභාවයෙන් ඒ ප්‍රථම ධ්‍යාන සිදු වූයේ. ඒ ක්‍රියා කියලා කියන්නේ සිත් වලට අර ධ්‍යාන කුසල් සිත් වලින් විපාක දුන්න එක වගේ ඒ සිත් වලින් විපාකයක් ලබන්නේ. රූපාවචර ක්‍රියාසිතෙන් මේ භවතාවල ප්‍රසන්නය වෙලා තියෙන්නේ. ඒ හිතුනේ එක ක්‍රියා මාත්‍රන් විතර. ක්‍රියා මාත්‍රයෙන් මේ සිතේ සිත අද මේ එනම් ප්‍රථම ධ්‍යාන කුසල සිත වගේම සිත රූපාවචර ප්‍රථම ධ්‍යාන කුසල ක්‍රියාසිත. ද්විතීය ධ්‍යාන කුසල සිත වගේම සිතක් තමයි ද්විතීය ධ්‍යාන රූපාවචර ක්‍රියාසිත. තතිය ධ්‍යාන රූපාවචර කුසල සිත වගේම සිතක් තමයි මේ රූපාවචර තතිය ධ්‍යාන ක්‍රියාසිත. එතකොට සිත වෙන්නේ විපාක දෙන ස්වභාවයක් නැති නිසා ඒක මේ ක්‍රියා මාත්‍රයෙන් ඒ සිත සීමා වෙනවා. ඒක වෙන්නේ සියලු දේ සුසු රහතන් වහන්සේලා. එතකොට රහතුන් වහන්සේලා සංසාරයේ දෙක සියලු විශ්ව සියලු කටයුතු කරලා අවසන් වෙච්ච තත්ත්වය. ඒ නිසා ඇයි ඒක රහතන් වහන්සේලා දෙහි හොයන්නේ? මක්සා. දිට්ඨ ධම්ම සුඛ විහරණය පිණිස. ඒ උන්වහන්සේලා කාර්යබල ගුණ සසරෙන් පැසුණා කියලා උන්වහන්සේලා කැමති ධ්‍යාන සුවයට පත් වෙනවා. තමන්ගේ දිට්ඨිය වශයෙන්ම ධ්‍යාන සුවය විඳින්න මිදෙමින් සමාගත්ව සමවැදිලා උන්වහන්සේ කරන්නේ. උන්වහන්සේලා කියන්නේ ඒ ඒතකොට ඒ නිසා ධ්‍යාන සුඛ පිණිස ඒ ධ්‍යාන පුරා ගැනීම සිදු කරනවා. ඒ විදිහට ඊළඟ ඒක මේක කියන්නේ දිට්ඨ සුඛ කියන්නේ වගේම තව පුරා ගන්න කොටස මොනවාද? අභිඥා පුරා ගැනීම සඳහා. අභිඥාවන් දැක්වීම සඳහා මේ ධ්‍යාන පුරා ගැනීම සිදු කරනවා. මේ මොකද අභිඥා කරන්ට නම් පංචම ධ්‍යානයෙන් මත්වලානේ ඒ උත්තර පංචම ධ්‍යාන කුසල පංචම ධ්‍යාන පුරාගෙන ඒකෙන් නැවත අභිඥා වශයෙන් වෙනමම ඒ පුරුදු කරන්නේ. ඒ නිසා අභිඥා ගතියේ බලාපොරොත්තු වෙන් මොකද කරන්නේ? උන්වහන්සේලා මේ ධ්‍යාන පුරා ගැනීම සිත බලපෝ. එතකොට අෂ්ට සමාපatti පුරා ගැනීම පස්සේ ඒක දැන් ඒකක් නෙවෙයි. අනාගාමී පත් වෙච්ච අය සහ රහතන් වහන්සේ. ඒ රහතන් වහන්සේලා නිරෝධ සමාපත්තිය සමවැදීම නිසා. නිරෝධ සමාපත්තිය සමවැදීමේ අදහසින් ඒ ධ්‍යාන පුරා ගැනීම සිදු වෙනවා. නේද? නිරෝධ සමාපatti සමවැදෙන්න නම් අනිවාර්යයෙන්ම රූපාවචර ධ්‍යාන සහ අරූපාවචර ධ්‍යාන කියන දෙකෙන්ම සමාන වෙච්ච ටිකක් හොයාගන්න පුළුවන්. රූපාවචර ධ්‍යාන පහ අරූපාවචර ධ්‍යාන හතර වෙනවා. කියන වශයෙන් ඒ නවය මුදා ගන්න ඕනේ.. නිරෝධ සමාපත්තියට සමවත් වුණා. එතකොට ඒ අර්ථය සඳහාද උන්වහන්සේලා ධ්‍යාන පොදවා ගැනීම සිද්ධ කරනවා. එතකොට එම ක්‍රියා කොටින් තමයි පහළ වීම සිද්ධ වෙන්නේ. එහෙනම් ඔන්න ආකාරයෙන් ඔබ මේ සිත් පිළිබඳව තේරුම් ගන්න. එතකොට උඹ අර එතන කුසල සිත් විස්තර කළා විශේෂ කෙනෙකුට විස්තර කරන්න. කරුණු ගානක් විශේෂ නැහැ. ඒ සිත් අර බොරා ගන්නකොට අර විදිහට තමයි මේ විලක් ප්‍රධාන ධ්‍යාන උපදවන කර්මස්ථානය අරගෙන ඒ කමඨාන ධ්‍යාන වැඩෙන ක්‍රමයටම මේ ගැනීම ඉස්සෙල් කියන පුළුවන්. අනිත් තැනට වඩා ඉතා පහසුවෙන් ධ්‍යාන කුසල කුසල උන්වහන්සේලාට හැකියාව ඒ බාහිර ධ්‍යාන වහෙන් 10 වහාම ධ්‍යාන හොයා ගැනීම සිදු කර ගන්නවා. හැකියාව ඒ පුංචි කෙලෙස් බාධා ආවමජ ඇත්තේ. ඒ නිසා ඒක පහසුවෙන් පුළුවන්. එහෙනම් ඔය විදිහට තමයි මේ අපි රූපාවචර ධ්‍යාන. රූපාවචර සිත් පිළිබඳව අපි තේරුම් ගැනීම සිදු කරනවා. එහෙනම් රූපාවචර කුසල සිත් පහක් කතා කළා. රූපාවචර විපාක සිත් පහක් කතා කළා. රූපාවචර ක්‍රියා සිත් පහක් කතා කළා. එතකොට දැන් අපි ගත්තාම ඔය රූපාවචර සිත් පහ රූපාවචර සිත් පහළ වෙන අපි දැකලා තියෙන වේදනාව වශයෙන් කවර වේදනාව? ඔය රූපාවචර සිත් පහළ වෙන සම්පයුක්ත වශයෙන් කවර දක්වනවා. හරි එතකොට ඒක ඥාන සම්පයුක්ත ඥාන විප්‍රයුක්තද අසංඛාරිකද සසංඛාරිකද එහෙ නැත්නම් සෝමසින්ද අසෝමසින්ද සහේතුක ඒවාද අහේතුක ඒවාද කියන ඒ වශයෙන් ඔය රූපාවචර ධ්‍යාන පහ. එහෙම අපි තේරුම් ගන්න. ඒ තේරුම් රූපය ඔය සිත් පහළ ගත්තාම වේදනාව වශයෙන් කවර වේදනාවකටද අයිති වෙන්නේ? ප්‍රථම ධ්‍යාන දසදසකේ මන්ත්‍ර ධ්‍යාන තේරුම් ගන්න. ප්‍රථම ධ්‍යාන කුසල සිත වේදනාව වශයෙන් මොන වේදනාව? සෝමනස්ස දෙක සැප වේදනාව සුඛ වේදනාව සෝමනස්ස හතරයි. එතකොට ද්විතීය ධ්‍යාන වේදනාව වශයෙන් සෝමනස්ස ඒ සැප වේදනාව. තෘතීය ධ්‍යාන වේදනාව වශයෙන් සැප වේදනාව. චතුර්ථ ධ්‍යානෙ සැප වේදනාව. පස්වන ධ්‍යානෙ උපේක්ඛා සිත. එතකොට කුසල සිත් පහෙන් හතරයි. සැප වේදනා එකයි උපේක්ඛා වේදනා සම. එතකොට මේ වේදනා පහළොව තමයි වේදනා පහළොව එක් වෙනීමක් කියන්නේ. ඊට පස්සේ ගත්තොත් එහෙම කුසල සිත් පහ ඥාන සම්පයුක්ත වශයෙන් ඥාන විප්‍රයුක්ත වශයෙන්. මොකක්ද ඥාන සම්පයුක්ත දැන් මේ සිත් වල ඥාන සම්පයුක්ත පොතේ කියලා කතා කරලා නමුත් ඥාන සම්පයුක්ත සිත එහෙම තමයි ඒ සිත පිළිවීම සිත ප්‍රඥාට කිසි ඒ හින්දා සිත් පහම කුසල සිත් පහම ඥාන සම්පයුක්තයි. එතකොට දැන් ඊට පස්සේ සිත් පහ සසංකාරික දසමය. අසංකාරික ඔව් කියන්නේ දැන් නිරුත්සාහය කරන්න අපි ඒ උත්සාහ කර කර එතකොට දැන් පසු බැස බැස උත්සාහ කර කර අන්‍යයන්ගෙන් උපදෙස් ලැබමින් වැඩි යුතු දේවල් තමයි ධ්‍යාන ලක්ෂ්‍ය. ඒ මේක ඉබා සසංකාරික කුසල. ධ්‍යානය කුසල වෙනකොට මහත් වූ වීර්යයෙන් උත්සාහ කර කර උපදවා ගන්න තමයි කියන්නේ උසස්. ඒ හිතුවා සසංකාරික කුසල තමයි කුසල සිත් පහම සරණ. එතකොට ඒකෙම තමයි ඒ දෙවියට ඊට පස්සේ ගත්තොත් එහෙම ඒ සිත් පහ සෝභන සිත් අසෝභන. ඒ සියල්ලම සෝභන සිත්. ඒක යහපත් වූ ගති ලක්ෂණ ඇත්තා වූ සිත්ය. ඒක කුසල සිත් කියන්නේ යහපත් වූ ගති ලක්ෂණ වලින් යුක්ත වූ සිත් තමයි ඒ සිත් පහ. ඒ ඒවා සෝභන සිත්. අසෝභන වෙන්නේ නෑ. එතකොට ඒවා සහේතුක අහේතුක කරගත්තාම ඒ වෙන්නේ සහේතුක. ඒ සිත් පහෙන්ම අලෝභ අද්වේෂ කුසල හේතු වලින් යුක්ත වූ සිත් තමයි ඒ සිත්. ඒ සිත් ටික මේ සහේතුක සිත්. සහේතුක සිත්. එහෙනම් ඒවා වේදනා පීඩනයම මේ ධ්‍යාන.. කියලා අපි සම්පූර්ණ වශයෙන් තෝ ගත්තා සසංකාර සංකාර විනෝදයෙන් ගත්තා සෝම රසත වශයෙන් ඊට පස්සේ සහයෝගී හේතු වශයෙන් ඒ කියන්නේ හේතු සහ අනිවාර්යෙන් පහේ ඒ වශයෙන් අපි ඒ විදිහට කියලා සිද්ධ කරනවා. එහෙනම් ඔය විදිහට තමයි ඔය මේ ඉතිහාසයේ පහළ වන මේ රූපාවචර පහළ වන ඔන්න ඔය කරුණු වලින් අපි තේරුම් ගැනීම සිදු කරන්නට තියෙනවා. ඔය දස රූපාවචර සිත් පිළිබඳව මේ අපි තේරුම් ගැනීම අර්ථ කිරීම සිදු කරනවා. එහෙනම් ඒ නිසා සිත් පිළිබඳව කොහොමද තමයි සාකච්ඡා කරන්න. අපි ඊට පස්සේ දෙන්නේ අරූපාවචර කුසල. ඊළඟ වාරයේදී අරූපාවචර කුසල සම්බන්ධව අරූපාවචර සිත් පිළිබඳව කතා කිරීම සිදු කරනවා නම් එතන ඔය තාම මේව සාකච්ඡා කරලා මොන හරි යන්නක් තියෙනවා නම් අපි විනාඩි 10ක් විතර ඒ අවස්ථාව වෙනවා. මේ අවස්ථාව නම් අහන්න පුළුවන්. දැන් එයා ධ්‍යාන වැඩුවා ඒ මොකද කාම ලෝකේ උපදින්න තියෙන හේතු මොකෙද්ද නැහැ. ඒක අතාරින්න උදේ නැහැ කියන එක කියන්නේ. එහෙනම් ධ්‍යාන උපදීම නැතුව කාම ලෝකෙ වෙන කිරිමියාගේ අනිවාර්යෙන් නැත්තම් ඒ කියන්නේ ධ්‍යානසිත සාමාන්‍ය යාවිද ලෝකෝත්තර සාමාන්‍යයෙන් ප්‍රථම ධ්‍යාන කුසලය හා සමාන වූ කුසලයක් තියෙන මොකක්ද මේ මාර්ගඵල දෙනකොට ඒතර කෙලෙස් විනෝදයේ බලයෙන් ඒගොල්ලෝ ඒ බ්‍රහ්ම කල්ප නමුත් විශේෂ දැන් ධ්‍යාන උපදවා ගැනීමක් නැතිව අනාගාමී වෙලා එයා එතනින් කාලයක් ක්‍රියාව කරනවා. ඒක පුරුෂයන් ක්‍රියා කරන පුළුවන්කම තිබෙනවා ඔය දැන්. අර සුද්ධාවාස වලින් මෙහාටින් බ්‍රහ්ම. සුද්ධාවාස වල රූපාවචර රූපාවචර බ්‍රහ්ම කාලක. තියෙනවා අනාගාමී වෙලා ඉන්නවා. අනාගාමී පහළ වෙනවා ඒ පංචම ධ්‍යාන උපදවා ගත්තොත් පංචම ධ්‍යානයේ එතකොට පංචම ධ්‍යාන මට්ටමින් චතුර්ථ ධ්‍යාන පස්සේ තමයි අර කියන දැන් උප්පත්ති ලබන. අභිය්‍ය පප්ප සුදස්ස සුදස්සී මේ අකරිස්තය කියන සුද්ධාවාස. එතකොට එයාට අර වගේ ධ්‍යාන වල මේ මාර්ගඵල කියන්නේ අනාගාමී තත්ත්වෙන් ප්‍රදානියා කාලයක් කරොත් එයා සුද්ධාවාස කියන පහෙන් මෙහා තියෙන බ්‍රහ්ම වල රූපී බ්‍රහ්ම වල බාහිර කල වල ඒ උප්පත්ති ලැබීම රසි. තියෙනවා. ඔව් ගොඩක් දුරට ඒ කියන්නේ ධ්‍යාන නපල් පඳ කර්ම වෙනවා. එයා නපල පස්සේ ධ්‍යාන උරගා ගැනීම සිත කරනවා. ඔය දැන් එහෙම එයා අනාගාමී වුණාට පස්සේ එයා ධ්‍යාන ලබා ගැනීම සිත කරනවා. එතකොට ඒ නිසා අර සුද්ධාවාස පහළ වීම එයා සිද්ධ වෙනවා. සුද්ධාවාස පහළ සිද්ධ. එතකොට දැන් අරගෙන තියෙද්දි මේ චතුර්ථ ධ්‍යාන ඔව් නැත්නම් පංචම ධ්‍යාන වල ලබාගත්තේ නැතිනම් පංචම ධ්‍යාන ලබාගත්තොත් මේ පංචම ධ්‍යාන බවතල් උපදින්න. පංචම ධ්‍යාන නම් තමයි මේ පංචම ධ්‍යාන බවතල් උපදින්නේ. එහෙම. ඒ නිසා ඒ වගේ ධ්‍යාන පංචම ධ්‍යාන බැඳී ධ්‍යානයක් ලබාගත්තේ නැතිනම් එන්නේ මොකද? ඒ බඳු මට්ටමක තැනක උප්පත්ති ලබන දැන් ඒ ධර්ම සත්‍යයක් සිද්ධ වෙන්නේ නැහැ. එයා දැන් රූප භූමියේ පහළ වෙන කෙලෙස් මට්ටමේ තියෙන රූපාවචර මට්ටම පහළ වෙන ඒ රූප රාග අරූප රාග කියන ඒ දෙක තියෙනවා. රූප රූප කියන ඇලීම අරූපී බංතල කියන ඇලීම ඒ ලෝකේ තියෙනවා. ඒ නිසා ධ්‍යාන අනාගාමී වෙච්ච පමණකින් විශේෂ ලබන නිසා සුරාගත කියොත් ඒ කුසලයේ ධ්‍යාන ප්‍රථම ධ්‍යානයේ සමාන වූ කුසල මට්ටම නිසා කුසල මට්ටම නැති නිසා ඒ කෙලෙස් නිරෝධී බලයෙන් අර දක්ු බලු ප්‍රතිලා ඒක ඒ දත්තා ගන්න ඒ සැරෙන් බක්ති බයක සින් ඒ විදිහට කරුණේ ක්‍රම දෙක මොබින් පලයන්ගේ වාදීම සිද්ධ වේ. ඒ කියන ඒකට අපේ දැන් වශයෙන් හදුනා කරන එක වශයෙන් තමයි පුරුදු ලැබෙන්නේ. ඒ ඒ කර්මස්ථාන ධ්‍යාන භාවනාව වශයෙන් පුරාගත්ත කර්මස්ථාන ටිකක් තියෙනවා. ඒ කියන්නේ ධ්‍යාන පුරාගත්ත හැටි ඔය සත්සස් කර්මස්ථාන 40 40 නැහැ. සාමාන්‍යයෙන් ධ්‍යාන කරන් පුළුවන් කර්මස්ථාන වල තියෙනවා ටිකක්. ඒ තියෙන්නේ නැත්නම් ප්‍රථම ධ්‍යාන තියෙනවා. නැත්නම් තියෙනවා මේ තතිය ධ්‍යාන දක්වා ඉන්නවා. නැත්නම් මේ චතුර්ථ ධ්‍යාන. පුළුවන් පුළුවන් සංඝ තපස්ථාන කියලා. ඒ වගේ එක ක්‍රමයක්. ඒතකොට මාර්ගඵල ලබන්න නම් ප්‍රථම සතිපට්ඨානි කර්මස්ථාන කීයද තියෙනවද? ඔක්කොම 21ක් නේද? 21ක් කායානුපස්සනාව ගත්තොත් කර්මස්ථාන 14ක්. හරි, ඒ විදිහට දැන් අර අසුභ නවසීවර්ගයේ කර්මස්ථාන නමයක් නේද? ඊට පස්සේ හරි. ඒ බඳ දැන් ඔය සත්‍ය ආනාපාන සතිය, ඊට පස්සේ ධාතු මනසිකාරය, අනික් මනසිකාරය, සම්පජඤ්ඤය, ඊට පස්සේ ඉරියාපථ. ඉරියාපථ මනසිකාරය. ඊට පස්සේ නව සීවර්ග. ඔය විදිහට ඔය කර්මස්ථාන මේ 14. ඒ 14න්ම මාර්ග අධික වෙන ඊට පස්සේ වේදනානුපස්සනාව. ඒකෙන් දෙකම හරියට වේදන යන්නේ. ඊට පස්සේ චිත්තානුපස්සනාව. ඊට පස්සේ මේ ධම්මානුපස්සනාව වශයෙන් කර්මස්ථාන විදිහට පහක් තියෙනවා. ඒකට ප්‍රතිද එකතු කරාම එතනදී 14යි, වේදනානුපස්සනාව 15යි, චිත්තානුපස්සනාව 16යි, ධම්මානුපස්සනාව 5යි. කර්මස්ථාන එතන 21ක්. ඒ 21 කර්මස්ථානයේම කර්ම අරිහත්ත්වයේ දක්වා තියෙන කර්මස්ථාන. අද කියන්න පුළුවන් කර්මස්ථාන. ඒක කියනකොට බුද්ධානුස්සති භාවනාව කර්මස්ථානي වඩලා ඒක විදර්ශනාවට අරගෙන අරිහත්ත්වයට පත් වෙන. මෛත්‍රී භාවනාව වඩලා ඒක විදර්ශනා කරලා කෙලින්ම අරිහත්ත්වයට යන්න පුළුවන්. එතකොට ඕනෑම අරමුණකින් ඕනෑම අපේ කුසලයේ වඩක් කරපු ඕනෑම අරමුණකින් විදර්ශනා කරලා මාර්ගඵල ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ දෙපළම අර වතුර ටිකක් නේද අර පොළොවට දාන වතුර ටික ගලාගෙන වතුර ටික ඉදෙනවා අරමුණ කරලා ඒක මුල් කරගෙන අරිහත්ත්වයට මාර්ගඵල ලොකු ඒක වගේ ඕනෑම දෙයක්. ඒක මේ කණුව කෙනෙක් ප්‍රඥා කර දක්ෂ නම් මේ කණුව ආරම්භ කරගෙන භාවනා කරගෙන හරියට වෙන්න පුළුවන් කම තියෙනවා. ඒ වගේ අපි ආධ්‍යාත්මික වශයෙන් හෝ බාහිර වශයෙන් හෝ ඒ සංස්කාර වල ආරම්භ කරලා එනින්න විදර්ශනා කරන්න බැහැ. මානවයට අපි ඉන්නේ හැකියාව. ඒ අතර එකට කතුස්ථාන තමයි සතිපට්ඨාන හය. ඒ කියන්නේ සත්‍ය බෝධිපාක්ෂික ධර්ම වශයෙන් අප වෙන. ඒ සියල්ලම නිවන දක්වා තිබෙන කර්මස්ථාන. මේ සම්බන්ධ වීර්ය, මේ පංච බල, පංච ඉන්ද්‍රිය, මේ සියලුම දේවල් කර්මස්ථාන. කමඨාන්. මේ ඒ නිසා ඒ සියල්ල දේම කෙනෙකු එළිම මේ විදර්ශනා කරන අවස්ථාවක් වුණා මාර්ගඵල සඳහා තවද ඒ වගේ ඒ ඒ අපි අද ජීවිත වෙන ධර්ම වැඩසටහනේ පරමාර්ථ දේශනාව අපි අවසන් කරනවා..